හරිද? හරි. ගන්නලු ටියුට් එක. ඉල්ලු. අපි දෙවෙනි පාඩමට එනවා. ඔයාගේ ටියුට් එක ගත්තොත්. තමයි ඉල්ලුම. ඔකේ තියෙනවා කෑලි කීපයක්. ඉල්ලුම, ඉල්ලුම් නම්‍යතාවයේ, හරි සතිනවතරය. සැපියුම, සැපියුම් නම්‍යතාවයේ වේදබල සමතුලිතය. කෑලි පහක් තියෙනවා. මොනවාද පහ? ඉල්ලුම, ඉල්ලුම් නම්‍යතාවයේ, සැපියුම, සැපියුම් නම්‍යතාවයේ පහ වේදබල සමතුලිතය. හරි. මේ තියෙන දෙවෙනි පාඩම. ළමයි දෙවෙනි පාඩම නැතිව කිසිවෙලකට වඩා තුන්වෙනි පාඩම අධ්‍යයනය කරන්න බෑ. නමුත් වාගේ පළවෙනි පාඩම නැතිව දෙවෙනි පාඩම ඉගෙන ගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නෑ. හැබැයි දෙවෙනි පාඩම නැතිව කොටින්ම තුන්වෙනි පාඩම ඉගෙන ගන්න නොහැකි. තුන්වෙනි පාඩම ඉගෙන ගන්න නම් ওই ටියුට් එක සම්බන්ධයෙන් ඔයාට අවබෝධයක් තිබිය යුතුමයි. හරි? එතන පාඩම් 12ට ඔය වගේ ටියුට් 12කට ආසන්න ප්‍රමාණයක් දෙනවා. එතකොට ඔයාගේ සිලබස් එකේ තියෙන ලොකුම පාඩම තමයි මේ දෙවෙනි පාඩම සහ තුන්වෙනි පාඩම කියන්නේ. සිලබස් එකේ තියෙන ලොකුම පාඩම. දෙවෙනි පාඩමයි තුන්වෙනි ඔයගේ සම්පූර්ණ ඔය ටියුට් එක දෙවෙනි පාඩම. ආ තුන්වෙනි පාඩමට ඔයිට වඩා අඩු භාගයක් විතර හම්බෙන ටියුට් එකක් හම්බෙනවා. ඔච්චර නෑ. ඔකින් භාගයක් විතර වගේ තමයි ඒ ටියුට් එකේ තියෙන්නේ. හරි. එතකොට මේ දෙකේ පරතැබීම එක්සෑම් පේපරේ විශාල වශයෙන් වැඩි. මොකද තියෙන සිලබස් එකේ තියෙන ලොකුම පාඩම. දෙවෙනි පාඩමට අහනවා තනි ප්‍රශ්නයක් ලකුණු 20ක් හම්බෙනවා. තුන්වෙනි පාඩමට අහනවා තනි ප්‍රශ්නයක් ලකුණු 20ක් හම්බෙනවා. සමහරවිට දෙවෙනි පාඩමේ තිබ්බ කෑලි එහෙම තුන්වෙනි පාඩමේ තුන්වෙනි ප්‍රශ්නේ අහනවා. ඒ කියන්නේ ඔය ටියුට් එකේ තියෙන කෑලි මේක අහනවා. කියලා කියනවා. එතකොට මේ දෙකේ සමස්ත ලකුණු ප්‍රමාණය A level පේපරේ ලකුණු 40යි 200යි. ඔය පාඩම තෝරගත්තෙත් ඔය හේතුව නිසාමයි. 240. ඊට පස්සේ ඒ ලියන පේපරේ MCQ මේකේ 4ක් විතර අහනවා මේකේ 4ක් විතර අහනවා. එතකොට සමස්ත ලකුණු ප්‍රමාණය එතන 8යි 16යි. දෙකකින් වැඩි වෙන්න ඕන 16. එතකොට 200 සමස්ත ලකුණු ප්‍රමාණය වලට හම්බ වෙන 200 56කට ආසන්න ප්‍රමාණයක් හම්බ වෙන 200. එතන මේක දෙකට බෙදපුවාම 100ෙන් හම්බ වෙනවා. 125කට ආසන්න ප්‍රමාණයක් හම්බ වෙනවා. දෙවෙනි පාඩමෙන් සහ තුන්වෙනි පාඩමෙන්. වාගේ සිලබස් එකේ තියෙනවා පාඩම් 12. එතන මේ පාඩම් 12 ඇතුළේ වර වෙන 125ක බර තැබීමක් තියෙනවා. දෙවෙනි පාඩම සහ තුන්වෙනි පාඩම. සානිත් එක A level paper වලට අහනවා ප්‍රශ්න 10ක්. මේ 10න් ඔයාලට ප්‍රශ්න 5ක් කරන්න වෙනවා. ප්‍රශ්න 5 12 වසරෙන් 5යි 13 වශයෙන් 5ක් තමයි කරන්නේ. එතකොට මේ ප්‍රශ්න තෝරගද්දි සාමාන්‍ය හොඳ රෑන්ක් වලට යන්න අපේක්ෂා කරන ළමයි හරි තෝරගන්න ප්‍රශ්නයක් තමයි දෙවෙනි ප්‍රශ්න. මේකේ ලකුණු අඩු වෙන්න තියෙන සම්භාවිතාවය අඩුයි. අඩු කියන්නේ ලකුණු 20ව ගන්න පුළුවන් ගෙලිපි. එකක්වත් අඩු නොවන විදිහට ලකුණු 20ව ගන්න පුළුවන්. ඒ නිසා සාමාන්‍ය හොඳ රෑන්ක් වලට යන ළමයි දෙවෙනි පාඩම තෝරගන්න. එතකොට තුන්වෙනි ප්‍රශ්නේ ඒ ළමයා බොහෝ දුරට කරනවා. එතකොට ඒ ළමයාට මේ පේපරේ මේ අහන ලකුණු 56 ඒ කියන්නේ මේ 125 නිකම්ම ගත හැකි. හරිද? ඒ නිසා වැදගත් පාඩම. මුල පාඩම පාඩම් කරන්න බැරි වුණත් කමක් නෑ මේ වෙනකොට. කාට හරි එහෙම මගහැරීමක් වුණා නම් මේ පාඩම මුලින් ඉඳවුවත් අඩුම තරමේ පාඩම් කරයියා. මොකද වාගේ සිලබස් එකේ තියෙන වැදගත්ම පාඩම් කොටසක් තමයි මේ දෙවෙනි පාඩම සහ තුන්වෙනි පාඩම කියන්නේ. හරිද? සා A level paper එක ඔයා වැඩියෙන්ම මේ ප්‍රශ්න තෝරගන්නවා. ඒතකොට මේ තියෙන ප්‍රශ්න දෙකක් තෝරගත්තම තව වඩා කරන්න තියෙන ප්‍රශ්න තුනක්. ප්‍රශ්න 5යි A level paper සමස්තය. ඒතකොට ඔයා 2යි 3යි සම්පූර්ණයෙන් තෝරගන්නවා. ඒතකොට මේ තෝරගත්තා මොකද වෙන්නේ? තව ප්‍රශ්න 3ක් විතරයි තෝරගන්න වෙන්නේ. ඒතකොට මේ තුනෙන් අපි පස්සේ තීරණය කරමු ලකුණු 20ට යන්න පුළුවන් ප්‍රශ්න මොනවද කියලා. ඒ තීරණය කරලා අපි තීරණය කරමු අපි තෝරගන්න ප්‍රශ්න මොනවද කියලා. ඒතර මම ප්‍රශ්නයක් අහයි සේදොඩ පළවෙනි ප්‍රශ්න තෝරගන්නේ නැද්ද කියලා. හරි. පළවෙනි ප්‍රශ්නේ තෝරගන්නවා කරන්න පුළුවන්. නමුත් ඒකේ ලකුණු 20ට යන්න දෙන සම්භාවිතාව පොඩ්ඩක් අඩු වෙන්න පුළුවන්. ඒ නිසා ඉහළම රෑන්ක් එකක් අපේක්ෂා කරන ළමයි යම්මට්ටමට පළවෙනි ප්‍රශ්නෙට නොආ ඉන්න පුළුවන්.
හැබැයි සාමාන්‍ය එක කියන්නේ අඩු වෙනකන් එක ලකුණක් හෝ දෙකක් යම් මට්ටමකට මිසින් වෙන්න පුළුවන් තනිකරව තියෙන මේක ලියන පාට් ටිකක් නිසා ලියාගෙන ඉඳි සමානට එහෙම වෙන්න පුළුවන් නිසා. හැබැයි මේ ප්‍රශ්නේ තෝරා ගැනීම තුළ කිසිම ගැළපුකාරී තත්ත්වයක් නැහැ. සාමාන්‍ය මට්ටමේ රැන්ක් එකට යනකදී මේ ප්‍රශ්නේ දැක්ක ලෑස්ති වෙනවා. ඒ පස්සේ බලමු ප්‍රශ්න තෝරගන්න කාලෙදී හොඳම ප්‍රශ්න ටික මොනවද කියලා. හරි. එතකොට දෙවෙනි කොහොමත් ප්‍රශ්න පාඩම් 12ම අධ්‍යයනය කරන්න ඕන. එක පාඩමකට අතාරින්න විදියක් නෑ. මොකද ඔයාලට MCQ ප්‍රශ්න 50ක් පෙරයක් තියෙනවා. ඒතර MCQ ප්‍රශ්න පාඩම් වැඩි පාඩම් 12යි නිසා පාඩම් 12ම අධ්‍යයනය කළ යුතුයි. නමුත් මේ පාඩම් දෙකට වැඩි බරක් දෙන්න දීලා මේක කිසි කෙලින්ම A level පේපරේ හදන්නම දැන් ලෑස්ති වෙයි. ඒතර මේ කරන ඒවත් එක්ක පාස් පේස් ටික මම ඔයාලට දෙන්නම් තව සතියක් දෙකක් විතර යද්දී. ඒ පාස් පේස් ටිකත් එහෙමම කරගෙන ඉන්න. ඒතර සම්පූර්ණ මේ ටික ආවරණය කරගෙන එක්සෑම් එකට යන්න කලින් විශාල කොටසක් ඒකේ ආවරණය වෙනවා. ලකුණු 40ම ගත හැකි ඉඳලා. අපිට එක්සෑම් එක වැදගත් වෙන ලකුණු. නමුත් එතන යන්න දැනුම ඕන. තමයි මාතෘකාව වෙළඳපොළ ඉල්ලු. වෙළඳපොළ ඉල්ලු. ඔතන ඇත්තටම ඉල්ලුම කියනකොට ඔබ වෙළඳපොළ ඉල්ලු. ඔන්න පැස්කේ දෙලා තියාගන්න වෙළඳපොළ ඉල්ලු. ඉල්ලුම කියවල එක හරිම වචනේ වෙළඳපොළ ඉල්ලු. වෙළඳපොළ ඉල්ලු. පැස්කේ තියාගන්න වෙළඳපොළ ඉල්ලු. ඉල්ලු. ළමයි ඉල්ලුමයි මේ ඉල්ලුම කියන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් ඉල්ලීමක් සම්බන්ධයෙන් කතා කරන්නේ. මිලදී ගැනීම. කියන්නේ එකද දෙකද? ළමයි ඉල්ලුමයි මිලදී ගැනීමයි කියන සංකල්ප දෙකක්. මිලදී ගන්න කලින් ඇති වෙන තත්ත්වයක් තමයි ඉල්ලුම කියන්නේ. මිලදී ගන්න කලින් ඇති වෙන තත්ත්වයක් තමයි මොකද්ද? ඉල්ලුම කියන නිසා මිලදී ගැනීම සහ ඉල්ලුම කියන සංකල්ප දෙකක්. අපි නම් මේ ඉල්ලුම කියන සංකල්පේ කතා කරන්නේ. අපි දන්නවා ආර්ථික විද්‍යාව කියන්නේ මොකක්ද? නිර්වචනය කරන ආර්ථික විද්‍යාව සීමිත සම්පත් ප්‍රමාණයක් පවතින සමාජයක් තුළ මිනිසුන්ගේ භෞතික වමනා සපුරායන කටයුතු කිරීමේදී නිෂ්පාදනයේ බෙදාහැරීම සහ පාරිවර්තන ශේෂ්ත්‍රයන්හි මිනිස් ඇසුරින් විග්‍රහ කිරීම ආර්ථික විද්‍යාවයි. එහෙනම් මේ ආර්ථික විද්‍යාව තුළ අධ්‍යයනය කරන කාගෙනද? මට මං කියන මහාරාණම්පරයිලා මට නිර්වචන ටික මතකයි. හරි කාගෙන්ද කතා කරන්නේ? පාර්ශ්ව තුනක් ගැන එකක් නිෂ්පාදනයේ අනිත් එක බෙදා හැරින්න අනිත් අය පාරිභෝගික. අපි මේ පාඩමේදී කතා කරන්න යන්නේ වෙළඳපොලේ කටයුතු කරන මේ පාරිභෝගිකයන්ගේ හැසිරීම. ඉල්ලුව කියන කොටසදී කතා කරන්නේ කාගේ හැසිරීමද? පාරිභෝගිකයන්ගේ හැසිරීම. කොහොමද පාරිභෝගික භාණ්ඩයක් හෝ සේවාවක් මිලදී ගන්න වෙළඳපොලේ කටයුතු කරන්න කියන එක තමයි මෙන්න මේ පාරිභෝගික අපි අධ්‍යයනය කරන්න යන්නේ. හරි. එහෙනම් අපි කාගෙනද කතා කරන්නේ මේකෙදි? වෙළඳපොලේ ඉන්න පාරිභෝගිකයන් ගැන කතා කරන්නේ. හරිද? සාමාන්‍ය පාරිභෝගිකයෙක් වෙළඳපොලේ මිලදී ගන්න තනි භාණ්ඩයක් නැත්නම් භාණ්ඩ ගොඩක් මිලදී ගන්නවද කියලා. ගෙදර පරිප්පු විතරද ගේන්නේ? ගෙදර හාල් විතරද ගේන්නේ? ගෙදර හාල් මස්ස විතරද ගේන්නේ? ගෙදර පොල් විතරද ගේන්නේ? නෑ ඔය සියල්ලම ගේනවා. නමුත් අපි මෙතනදී ඔය සියලු භාණ්ඩ මිලදී ගැනීමක් ගැන කතා කරන්නේ නැහැ, ඉල්ලීමක් ගැන කතා කරන්නේ නෑ. අපි හුදෙක්ම කතා තනි භාණ්ඩයක් මිලදී ගැනීමක් සම්බන්ධයෙන් විතර උදාහරණයක් ගමු. ඔගේ අතේ තියෙන මේ වතුර බෝතල. එතකොට මේ වතුර බෝතල සම්බන්ධයෙන් තමයි කතා කරන්නේ. එහෙනම් භාණ්ඩ ගොඩක් ගැනද විතර කතා කරන්නේ? නෑ එහෙනම් තනි භාණ්ඩයක්. ඒ කියන්නේ කිසියම් භාණ්ඩයක් ගැන කතා කරන්නේ. කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් තමයි කතා කරන්නේ. එහෙනම් අපේ භාණ්ඩය මොකක්ද? අපේ භාණ්ඩය බෝතල්. දැන් මේ බෝතල් සම්බන්ධයෙන් ගත්තොත් වෙළඳපොලේ ওই බෝතල් වල තියෙන තනි මිලක්ද නැත්නම් විවිධ මිල ගණන් තියෙනවද? බෝතල් වල මිල ගණන් ගන්න මේ බෝතල් වල හරි තනි මිලක්ද තියෙන්නේ නැත්නම් විවිධ මිල ගණන් තියෙනවද? විවිධ මිල ගණන් තියෙනවා. කී වගේ තියෙනවද? ඔව් 35ට තියෙනවා. 50ට තියෙනවා. ඊට පස්සේ 70ට තියෙනවා. ඔයයි ගණන් වලට මේකේ මිල ගණන් තියෙනවා. එහෙනම් බෝතල් සම්බන්ධයෙන් ගත්තොත් තනි මිලක් නෙමෙයි වෙළඳපොලේ විවිධ මිල ගණන් තියෙනවා. එහෙනම් ඉල්ලුව කියන සංකල්ප අපි කතා කරන්නේ තනි මිලක් සම්බන්ධයෙන් නෙමෙයි විවිධ මිල ගණන් ගැන කතා කරන්නේ. හරි කතා විවිධ මිල ගණන් ගැන කතා කරන්නේ. දැන් මේ බෝතලයක් ඔයා මිලදී ගන්නවා.
ඔයා මේ වතුර බෝතල් මිලදී ගන්න නම් ඉටු වෙන්න ඕන කාරණා තුනක් තියෙනවා. හරිද? මොනවද? ඔයා මේ වතුර බෝතල් මිලදී ගන්න වතුර සඳහා ඔයාට තියෙන්න ඕන කැමැත්ත. ඔයා වතුර බොන්න කැමති නැති කෙනෙක් නම් ඔයා වතුර ඉල්ලන්නේ. ඔයා ගෙදර පරිප්පු කන්න කැමති නැත්තම් ගෙදර පරිප්පු ගෙනවද? නෑ. ඔයා පාන් කන්න අකමැති කෙනෙක් නම් ගෙදර පාන් ගෙනවද? ඔයා සාමාන්‍ය චොකලට් වගේ කන්න අකමැති කෙනෙක් නම් ගෙදර චොකලට් ගෙනවද? ගියනවා. ගින්නේ ඇයි? කැමති නිසා. එහෙනම් යම් පාඩයක් මිලදී ගන්නවා කියනකොට මොකක්ද? කැමැත්තක් තියෙනවා. සමහර අවස්ථාවලදී මේ වතුර බෝතල් දකින්න. ඔයාලට වතුර තිබහකුත් තියෙනවා. දිව ගිල්ල මට්ටමට ඇවිල්ලා තියෙන්නේ. කැමැත්තකුත් තියෙනවා. නමුත් ඔයා වතුර ටිකක් වෙනුවට කිරි ටිකක් ගිරලා හිත හදාගෙන යන්න යනවා. ඔයාටම කියා ගන්න. තවද හරි දවසක රත්තරන් මම වාත්පත් කරගන්න කියලා. නේද? ඒ කියන්නේ වතුර බෝතල් ගන්න වෙනවා. හරි. ඒ කියන්නේ ඔයාට ඕක මිලදී ගන්න විදියක් නෑ ළමයි. හරි මොනව නැද්ද ඔයාලා? සල්ලි නෑ. හරි රුපියල් 35ක්. ඒ දවස්වල රුපියල් 35ක් කියන්නේ මහ මෙරක් තරම් තමයි. එතකොට ඔයාට රුපියල් 35ක් කියන්නේ මහ මෙරක්. එතකොට ඒ 35 තිබ්බේ නැත්තම් මේක මිලදී ගන්න පුළුවන්ද? බෑ. එහෙනම් ඔයාට මේක මිලදී ගන්නම් තියෙන්න ඕන මොනවද? සල්ලි තියෙන්න ඕන, හැකියාවක් තියෙන. ඒනම් කියන හැකියාවක් තියෙන්න. එහෙනම් ඔයාට දැන් කැමැත්තක් තියෙනවා රුපියල් 35කුත් තියෙනවා හැකියාව. ඔක නම් 50යි. නමුත් මම නම් අරන් දෙන්නේ 35යි. හරි 50යි. හරි. කැමැත්තක් තියෙන්න ඕන. ඒ වගේම හැකියාවක් තියෙන. ඒක දෙකම තියෙනවා නම් ඔයා කඩේට ගිහලා මේක මිලදී ගන්න සූදානම් වෙනවද නැත්නම්? සූදානම් වෙනවා. අන්නේ සූදානමට අපි කියනවා. තමයි සූදානම් වෙන්නේ මේ දෙකම තිබ්බොත් විතරයි. නැත්තම් සූදානම් වෙන්නේ නෑ. අන්නේ සූදානමට අපි කියනවා මොකක්ද කියලාද? ඉල්ලුම කියලා. හරි කතා. එහෙනම් ඒ සූදානම යටතේ මට කියන්න 35 යටතේ සූදානම් වෙන ප්‍රමාණය ඊට පස්සේ 50 යටතේ බාන්න මිලදී ගන්න සූදානම් ප්‍රමාණය 70 යටතේ මිලදී ගන්න සූදානම් ප්‍රමාණය හැමෝම එක හා සමානයි. එක මට්ටමක් නෑ. වෙනද පොලේ වැඩිපුරම බාන්න ඔය තෝතල් වැඩිපුර ප්‍රමාණයක් මිලදී ගන්න සූදානම් කවර මිලක් කරද? 35යි. අපි તો මේකෙන් මිලදී ගන්න මෙතන ඉල්ලන ප්‍රමාණය. මිලදී ගන්නවට සැලසුම් කරන ප්‍රමාණය අපි කියන ඉල්ලන ප්‍රමාණය. එහෙනම් 35ට මිලදී ගන්න සැලසුම් කරනවා 10. ඒ කියන්නේ 10ක් කියන්නේ 35ට බාන්න මිලදී ගන්න කැමැත්තක් තියෙන අය 35ට බාන්න මිලදී ගන්න හැකියාවක් තියලා ඉන්නවා කියන්නේ 10. කියනවා කතා 50ට මිලදී ගන්න ප්‍රමාණයට වඩා අඩුයි 800. ඒ කියන්නේ 800ක් කියන්නේ කැමැත්තක් තියන අය ඒ වගේම 50 යටතේ හැකියාවක් තියන අය සහ ඒක සූදානම් කරන අය. ඊට පස්සේ 70ට ගන්න ප්‍රමාණයට වඩා අඩුයි. පැහැදිලිද? එහෙනම් වාර පේනවා මෙන්න මේ විවිධ මිල ගණන් යටතේ මෙන්න මේ මිලදී ගන්න මේ කරන සැලැස්ම අපි කියනවා මොකක් කියලාද? ඉල්ලුම කියලා. එහෙනම් ඉල්ලුම කියන්නේ වර්තමාන සිද්ධියද? හරියට මිලදී ගැනීමද? නෑ මොනවා කියවත් මිලදී ගන්නවා හදනවා සැලැස්ම. කැමේ සැලැස්ම හදනවා මොනවද තියෙන්න ඕනේ? ඒ බාන සඳහා කැමැත්තක් තියෙනවා. ඒ බාන සඳහා හැකියාවක් තියෙනවා. ඒ බාන සඳහා සූදානමක් තියෙනවා. ඒක සූදානම් කියන්නේ සැලැස්ම හැදෙනවා. ඒ හැදුනට පස්සේ ඔයා මොනවද කරන්නේ? හරියට ගිහිල්ලා මිලදී ගන්නේ. අන්නේ සැලැස්මට අපි කියනවා මොකක් කියලාද? ඉල්ලුම. එහෙනම් මම මේ අහන ප්‍රශ්න වලට මට උත්තර දෙන්න. ඉල්ලුම කියනවා මේ භාණ්ඩ ගොඩක් සම්බන්ධයෙන් කතා කරන සංකල්පයක් නෑ. මේක අපි කතා කරන්නේ කිසියම් භාණ්ඩයක් සම්බන්ධයි. ඒ භාණ්ඩ සම්බන්ධයෙන් වෙළඳ පොලේ තනි මිලද තියෙන්නේ නෑ. එහෙනම් විවිධ මිල ගණන් තියෙනවා. එතන ඒ භාණ්ඩ මිලදී ගන්නවාට ඉල්ලුමක් බිහි වෙන්න කාරණා කීයක් තියෙනවද? 3ක්. මොනවද? කැමැත්ත, හැකියාව හා සූදානම්. අන්නේ සූදානම් වෙන විවිධ ප්‍රමාණයට අපි කියනවා ඉල්ලුම කියලා. එහෙනම් නිර්වචනය කරමු ඉල්ලුම යනවා. කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් වෙළඳ පොලේ පවතින්න පුළුවන් විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකයින් විසින් මිලදී ගන්න කැමැති හැකියාව ඇති හා සූදානම් විවිධ ප්‍රමාණයන් ඉල්ලුම නම් වේ. හරිද? මොකද ඉල්ලුම කියන්නේ?
කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් වෙළඳ පොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගික ලෙසින් ඉදිරියේ කැමැති හැකියාව ඇති හා සූදානම් විවිධ ප්‍රමාණයන් ඉල්ලුම නම් වේ. හරිද? අත් අදාගන්න ඔළුවට පොත්වල ඔළුවට. ඉල්ලුම කියන්නේ මේකයි කියන්නේ. තනියක පාරක් කියයියා. හරි කතා? හරි. ළමයි එක් අවස්ථාවකදී මේ පාඩම මිලදී ගන්න සැලසුම් කරාට පස්සේ ආයෙ මේක මිලදී ගන්න නැහැ. ගන්නවා සාමාන්‍ය මම මේ බෝතල් සාමාන්‍ය සතියට වතුර බෝතල් 5ක් 10ක් අතර ප්‍රමාණයක්. මම මිලදී ගන්න. හරි. ඒතර මම එකපාර මිලදී ගන්නවා. එකපාර ගන්නවා කියන්නේ මම කොහොමද කුරුණෑගලින් වතුර ටී ගන්නෙ. ඒතර කුරුණෑගලින් ගන්නවා කියන්නේ මම ගන්න තැන මේ බෝතලේ රුපියල් 50 කියලා ගහලා තිබ්බට රුපියල් 35ට දෙන්න. හරි. ඊයර පාවසියෙන් ගන්නෙ. මම ඒක විතරක් නෙවෙයි කවුරු එකක් ගිහිල්ලා ගත්තා වඩේ ගානේ ගන්න පුළුවන්. ඒතර මම මේ සතිය අරගෙන ලබන සතියේත් ආයෙ මොකද කරන්නේ? ගන්න. හැබැයි ගන්න ප්‍රමාණය හිමේ වෙන්න පුළුවන්. මගේ විදිහේ සාධක මත. සමහර මට ගන්න තියෙන හැකියාව පොඩ්ඩක් අඩු වැඩි වෙන්න පුළුවන්. ඒතර මේ කියන සැලැස්ම ලබන සතියෙදි මොන වෙන්න පුළුවන්? වෙනස් වෙන්න පුළුවන්. ඒතර අපිට සතිය මේ සැලැස්ම වෙනස් කළා සතිය ඉල්ලුම වෙනස් කරන්න සිද්ධ වෙනවා. ඒක අපිට කරන්න බෑ. යම් මේක ඒ කියන්නේ ඉල්ලුම කියන එක යම් අවස්ථාවකදී විතරක් වෙන දෙයක්ද නැත්නම් අකණ්ඩ සිදුවෙන දෙයක්ද? අකණ්ඩ සිදුවෙන දෙයක්. ළමයි යමක් අකණ්ඩ සිදුවෙන අපිට කියන ප්‍රවාහයක් කියනවා. මොකද කියන්නේ? ප්‍රවාහයක්. යමක් අකණ්ඩ සිදුවෙන අපිට කියනවා ප්‍රවාහය. මේක අකණ්ඩ සිදුවෙන ක්‍රියාවලිය. ඒ අකණ්ඩ සිදුවෙන ක්‍රියාවලිය අපිට කතා කරන්න බැරි නිසා අපි ඉල්ලුම කතා කරන්නේ යම් අවස්ථාවකද. ඒ කියන්නේ කිසියම් කාලයක් තුලින්ද කිසියම් කාල පරිච්ඡේදයක් තුල තමයි මේක කතා කරන්නේ. සමහරේ කාල පරිච්ඡේදය එක දවසක් වෙන්න පුළුවන්. ඒව නැත්තම් සතියක් වෙන්න පුළුවන්. ඒව නැත්තම් මාසයක් වෙන්න පුළුවන්. ඒව නැත්තම් අවුරුද්දක් වෙන්න පුළුවන්. ඔය වගේ යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුල ඉඳලා තමයි මේක කතා කරන්නේ. ඇයි ඒ කාල පරිච්ඡේදය තුල ඉඳලා කතා කරන්නේ? මේ සැලැස්ම ලබන සතියේදී මොනවා වෙන්න පුළුවන්? වෙනස් වෙන්න පුළුවන්. ඒකට ඒක අපිට කතා කරන්න බැරුව යනවා. සැලැස්ම වෙනස් වීම තුල. හරි කතා. ඒතර මේ සතියේ කතා කරලා ආයෙ සැලැස්ම වෙනස් වුණොත් ආයෙ ලබන සතියේතෝග කතා කරන්න වෙනස් වීම. හරි කතා. ඒ කතා කරන්න බැරි නිසා අපි මේ කතාවේ යම් නිශ්චිත කාලයකට අදාළ. ඒක එක්කෝ දවසක්, සතියක්, මාසයක්, එහෙම නැත්නම් අවුරුද්දක් වගේ කාලයක් විය හැකි. එන අපි නිර්වචනය තවදුරටත් හදාගමු. මේ කතාවේ කිසියම් කාල පරිච්ඡේදයක් තුන. එන කියමු. යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුන නැත්නම් කිසියම් කාල පරිච්ඡේදයක් තුන. යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුන කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් වේද පොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගික සිවිල් දිගට කැමැති හැකියාව ඇති හා සූදානම් විවිධ ප්‍රමාණයන් ඉල්ලුම නම් වේ. හරි කවරක් යතාලි විදියෝ. උගත් යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළ කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් වේද පොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගික සිවිල් දිගට කැමැති හැකියාව ඇති හා සූදානම් විවිධ ප්‍රමාණයන් ඉල්ලුම නම් වේ. අපොඩි කැලලක් ඇතුලේ. හරි. මේ අතරමැදි කැලලක් එකතු වෙනවා ළමයි. ඉල්ලුම තීරණය කරන මිල හැර අනුකුස් වෙනවා සාරි ස්ථාතිකයි. අපි මෙහෙම කරමු. අනිකුත් කරුණු නොවෙනස් තිබියදී මේක වර්තාව තේරෙන්නේ නැහැ. හරි හිටපු ළමයි දන්නවා. නමුත් හිටපු දෙයක් ළමයි මේක තාම තේරෙන්නේ නැහැ. නමුත් අපි ගිරවෙක් වගේ මොනවා කරමුද? මේක කියවමු. එහෙනම් මෙතනින් පටන් ගන්න මෙතනින් දෙවෙනි ඇවිල්ලා මෙතනට. කියයියා යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළ අනිකුත් කරුණු නැස්තිකයේදී කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් වේද පොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකින් විසින් ඉදිරියට කැමැති හැකියාව ඇති හා සූදානම් විවිධ ප්‍රමාණයන් ඉල්ලුම නම් වේ. ට්‍රාන්ස්ලේට් අනිවිදියා. ඉවද කියලා බලන්න. යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළ අනිකුත් කරුණු වෙනස් තිබියදී කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් වේද පොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකින් විසින්
මිලදී ගන්න කැමැති හැකියාව ඇතිහා සූදානම් විවිධ ප්‍රමාණයන් ඉල්ලුම නම් වේ. එයාගත්තේ නැත්නම් කවුරුහටක් ගලියයි. යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළ අනිකුත් කරුණු වෙනස් තිබියදී යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළ අනිකුත් කරුණු වෙනස් තිබියදී කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් වෙළඳ පොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකයින් විසින් මිලදී ගැනීමට කැමැති හැකියාව හා සූදානම් විවිධ ප්‍රමාණ ඉල්ලුම වේ. යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළ අනිකුත් කරුණු වෙනස් තිබියදී කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් වෙළඳ පොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකයින් විසින් මිලදී ගැනීමට කැමැති හැකියාව හා සූදානම් විවිධ ප්‍රමාණ ඉල්ලුම වේ. හරිද? හරි. දැන් ඊගා ඡේදය. ඉල්ලුම නිර්වචනය තුළ කරුණු තුනක් අන්තර්ගත වේ. මොනක් තුන? අදාළ භාණ්ඩ මිලදී ගන්නවට මොකක්ද තියෙනවද? කැමැත්තක් තියෙනවා. කැමැත්ත කියන්නේ ආසාව. නැත්නම් උවමනාවක් තියෙනවා. නැත්නම් අපි වාඩි ඉල්ලන්නේ නැහැ. උවමනාව තිබ්බට වැඩක් නැහැ. වාඩි එක ගන්න හැකියාවක් නැත්නම් සල්ලි නැත්නම්. ඔය හැකියාව වෙන ක්‍රේ ශක්තියක් කියනවා. යමක් මිලදී ගන්න තියෙන හැකියාව මොකද කියන්නේ? ක්‍රේ ශක්තිය. එහෙනම් ක්‍රේ ශක්තියක් තියෙන හැකියාවක් නැත්නම් ක්‍රේ ශක්තිය. කැමැත්තක් නැත්නම් උවමනාවක් නැත්නම් ආශාවක් තියෙනවා. මේ දෙකම තියෙන තැන ආයි භාණ්ඩ මිලදී ගන්න සූදානමක් නැත්නම් සැලැස්මක් වාගාව තියෙනවා. පැහැදිලිද? හරි. දැන් වාට උදාහරණයක් විදිහට වාහනයක් ගන්න ආසාව ඇති. නමුත් වාහනයක් ගන්න ආසාව තිබුණා වාහනයක් ගන්න සැලසුම් කරනවා. ආයෙත් වාහන කඩවල වලට ගිහලා හොයලා බලනවා වාහනයක් කොහොමද වෙන්නේ? හරි කවත් එකේ ඉන්නේ සැලැස්මක් එහෙම හදලා තියෙනවා. එයි හදලා ආසාව තිබ්බට හැකියාවක්. ඒ දෙකම සම්බන්ධ වුණ විට ආයෙත් මිලදී ගන්න මොකද කරන්නේ? සැලසුම් කරනවා හොයලා බලන්න. හරි කතා. එහෙනම් මේ තුනම තියෙන්න ඕන. ඉල්ලුමක් වෙන්න නම් බියු. ඉල්ලුම නිර්වචනය තුළ ප්‍රධාන කරුණු තුනක් අන්තර්ගතයි. එක අදාළ භාණ්ඩ මිලදී ගැනීමට කැමැත්තක් නැත්නම් ආශාවක් නැත්නම් උවමනාවක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී ගැනීමට කැමැත්තක් එහෙම ආශාවක් එහෙම උවමනාවක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී ගැනීමට කැමැත්තක් ආශාවක් එහෙම උවමනාවක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී ගැනීමට කැමැත්තක් ආශාවක් එහෙම උවමනාවක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී ගැනීමට හැකියාවක් එහෙම ක්‍රේ ශක්තියක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී ගැනීමට හැකියාවක් නැත්නම් ක්‍රේ ශක්තියක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී හැකියාවක් නැත්නම් ක්‍රේ ශක්තියක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී ගැනීමට හැකියාවක් නැත්නම් ක්‍රේ ශක්තියක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී හැකියාවක් නැත්නම් ක්‍රේ ශක්තියක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී හැකියාවක් නැත්නම් ක්‍රේ ශක්තියක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී සූදානමක් නැත්නම් සැලැස්මක් පැවතියි. සෑමීලා ජොබ් කරන ඕනේ එකක් තිබරනේ. අදාළ භාණ්ඩ මිලදී ගැනීමට සූදානමක් එසේත් නැත්නම් සැලැස්මක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී ගැනීමට සූදානමක් එහෙම නැත්නම් සැලැස්මක් පැවතියි. අදාළ භාණ්ඩ මිලදී ගැනීමට සූදානමක් නැත්නම් සැලැස්මක් පැවතියි. මම දැනට ඔයාලට RMPS දෙකක් දාලා තියෙනවා. එකක් නිෂ්පාදන හැකියාව වක්ත සම්බන්ධයෙන් දාලා තියෙන වෙබ්සයිට් එකේ. අනිත් එක ඉල්ලුම සම්බන්ධයෙන් දාලා තියෙනවා. ඉල්ලුම කලින් හිටපු අයට නම් මේක කරන්න පුළුවන්. හරි. ඒ හිටපු නැති අය මේ ටික ඉවරනාට පස්සේ දැන් මේ කැමැත්ත හැකියාව සහ සූදානම්. අහගන්න පාඩුවේ. කැමැත්ත හැකියාව හා සූදානම්. කියන මේ කාරණා තුනේ ඉෂ්ට වෙන ඉල්ලුම වල අපි කියනවා සාර්ථක ඉල්ලුමක් කියලා. සාර්ථක කියන වචනයට අපි භාවිත කරන සඵල කියන වචනය. එහෙනම් මේ කාරණා තුන ඉෂ්ට වෙන ඉල්ලුමට අපි කියනවා සඵල ඉල්ලුමක්. හරි සඵල ඉල්ලුම. දා
මේ අනුව මිලදී කිරීමේදී කැමැත්තක් මිලදී ගැනීමේ හැකියාවත් ඒකාබද්ධ සැලසුම් කර ලබන ඉල්ලුම සඵල ඉල්ලුමක් ලෙස හඳුන්වනු ලැබේ. ඉල්ලුම පිළිබඳ අවධාරණය කරගත යුතු දෑ. ඉල්ලුම යනු හුදෙක්ව කිසියම් භාණ්ඩ ප්‍රමාණයක් නොව විවිධ මිල ගණන් හා බැඳිච්ච ප්‍රමාණයක් ගැන කතා කරන්නේ. හරිද? ඒ වගේම ඊගා හැදින්වීම බල ඉල්ලුම අඛණ්ඩ ක්‍රියාවලියක් බව මින් අදහස්. ඒ කියන්නේ මොකක්ද? ඉල්ලුම කියන්නේ මොන සංකල්පයක්ද? ඉල්ලුම කියන්නේ ප්‍රවාහ සංකල්පය. ඊළඟ ඉල්ලුම යනු ප්‍රවාහ සංකල්පය. ප්‍රවාහය. ඉල්ලුම යනු ප්‍රවාහ සංකල්පය. ඒ නිසා අපි කතා කරන්නේ අනිශ්චිත කාලයකට අදාළව. ඉල්ලුම යනු ප්‍රවාහ සංකල්පය. ඉල්ලුම යනු ප්‍රවාහ සංකල්පය. ඉල්ලුම යනු ප්‍රවාහ සංකල්පය. ඉල්ලුම අඛණ්ඩ ක්‍රියාවලියක් බව මින් අදහසේ. ඒ නිසා ඉල්ලුම ප්‍රකාශ කළ යුත්තේ යම් නිශ්චිත කාල පරිච්ඡේද අදාළ කරගැනීමේ උදාහරණ පැයක්, දින, සතිය, මාසයක් හෝ වර්ෂයක් වැනි. ඊගා ඉල්ලුම කියන්නේ සැබෑ තත්ත්වයක්ද නැත්නම් කරන්න අපේක්ෂා කරන දෙයක්ද? මේක තියෙන්නේ වර්තමාන සංසිද්ධියද නැත්නම් අනාගත කරන්න අපේක්ෂා කරන සැලසුම? සැලසුම. හරියට එනම් ඉල්ලුම කියන්නේ සැලසුම. ඉල්ලුම යනු සැලසුමකි. සැලසුම. මිලදී ගන්න කරන සැලසුම. මිලදී ගන්න කලින් කරන සැලසුමක් තමයි ඉල්ලුම කියන්නේ. ඉල්ලුම යන්නේ සැබෑ වශයෙන් මිලට ගනු ලබන ප්‍රමාණයක් නොව මිලදී ගැනීමේ කැමැත්ත හා මිලදී ගැනීමට අපේක්ෂා කරන ප්‍රමාණය පිළිබඳ ඉල්ලුම වල සැලසුමකි. හරි ඊට පස්සේ අපි යන මාතෘකාව උවමනා සහ ඉල්ලුම අතර වෙනස. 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 තමයි උවමනා සහ ඉල්ලුම කියන සංකල්ප දෙක ඕකම දින වෙනස කියනවනේ. ඒතර වෙනස කියන්නේ අනිවාර්යෙන්ම ඉල්ලුම සහ උවමනා කියන සංකල්ප දෙක. එහෙනම් අපි හඳුනගමු මේ උවමනා සහ ඉල්ලුම අතර වෙනස මොකක්ද කියන්නේ. උවමනා කියන්නේ මොකක්ද කියලා දාන්න. දාන්න උවමනා කියන්නේ උවමනා අපි දැන්ටමත් පළවෙනි පාඩමේදී නිර්වචනය කළ උවමනා කියන්නේ මොකක්ද කියලා. අවශ්‍යතා සපුරා ගැනීම සහ ඔය ඇන්නේ තෘප්තිය වැඩි කර ගැනීමට මිනිසා විසින් යොදා ගන්නා විවිධ ක්‍රමවේදයන් උවමනා කියලා අපි නිර්වචනය කරා. තමයි මේ නිර්වචනය පොඩ්ඩක් තියලා අපි මෙතනට වෙනම නිර්වචනයක් හදාගමු උවමනා වල. මොකද ඒක ඉල්ලුවත් එක්ක ගැලපෙන එකක් වෙනවා. ඉල්ලුවත් එක්ක ගැලපෙන නිර්වචනයක් වෙන්නේ. මෙතන හදාගමු අපි වෙනම නිර්වචනයක්. තමයි උවමනා කියනකේ සරල අර්ථය නම. උවමනා කියනකේ සරල අර්ථය. හරි. උවමනා කියනකේ සරල අර්ථය නම පෙරේතක. තෝණම්මා බරජාරිය කියන්නේ ඉගෙනවට උවමනා කියලා කියන්නේ. උවමනා කියනකේ සරල අර්ථය පෙරේතකම. එතකොට අපිට උවමනා කියන නිර්වචනයක් හදනවට වඩා ලේසි පෙරේතකම නිර්වචනයක් හදාගත්තා. එහෙනම් මට පෙරේතකම නිර්වචනයක් හදා දෙන්න. ලා පෙරේතකම කියන්නේ පෙරේතකම කියන්නේ මොකක්ද? පෙරේතකම කියන්නේ මොකක්ද? ඒක ගෑල්ලමයි කෑමවලට පෙරේතයි. රෙදි වලට පෙරේතයි. මොකක්ද මේ? ගෑල්ලමයි රෙදි වලට කැමති. ගෑල්ලමයි කෑම වලට කැමති නම් පෙරේතකම කියනවා කැමැත්ත තමයි. කැමැත්ත. එන උවමනා කියන්නේ මොකක්ද? කැමැත්ත. ළමයි පෙරේතකම පොඩි පෙරේතකම අද තියෙනවා. ඈ පොඩි පෙරේතකමක් තියෙන පොඩි කැමැත්තක් තියෙන. නෑ ඔයාලා පොතක් අරගෙන ලියන්න කිව්වොත් ඔයා කැමති ටික ඔයාලා එක පොතක් නෙවෙයි පොත් 10ක් පුරවන්න. එහෙනම් ඔයාගේ පෙරේතකම සීමිත පෙරේතකමක් නෙමෙයි ළමයි. අසීමිත පෙරේතකම. ඒ කියන්නේ මොනවා පාරිභෝජනය කරන්න? මේ අසීමිත පෙරේතකම තියෙන්නේ භාණ්ඩ හා සේවා. එහෙනම් මේ භාණ්ඩ හා සේවා පාරිභෝජනය කරන් ඔයා තුළ තියෙන අසීමිත ආශාවට අපි කියනවා උවමනා කියලා. හරිද? එහෙනම් මොන උවමනා කියන්නේ? භාණ්ඩ හා සේවා පාරිභෝජනය කිරීමට මිනිසුන් තුළ පවත්නා අසීමිත ආශාවවත් කැමැත්ත උවමනා නම් වේ. හරිද? මොකද්ද? භාණ්ඩ හා සේවා පාරිභෝජනය කිරීමට මිනිසුන් තුළ පවත්නා අසීමිත ආශාවවත් කැමැත්ත උවමනා නම් වේ. මොකද්ද?
භාණ්ඩ හා සේවා පරිභෝජනය කිරීමට මිනිසුන් තුළ පවත්නා අසීමිත ආශාව හේවත් කැමැත්ත හරි උවමනා නම් වේ. තමවා පාඩම් නොකලා ඔයා මං හිතන මට සාධාරණයක් කරයි. මම මේ දරන වෑයමට ඔයා සාධාරණයක් ඉෂ්ට කරයි. හරි. ඒ කියන්නේ ගෙදර ගිහිල්ලා මං ඔයා වෙනුවෙන් නෙමෙයි මං වෙනුවෙන් හරි පාඩම් කරයි කියලා මම විශ්වාස කරනවා. ඒතර ඔයා වෙනුවෙන් පාඩම් කරන්න එපා. ආ පාඩම් කරන්න කවුරු වෙන්නේ? මම. හරි. ඒතකොට හරි ඔයා පාඩම් කරයි තමයි. අද ඔය ගෙදර ගිහිල්ලා අද මෙලිය බලන්න කොච්චර පන්ති කාමරේ පුළුවන් වුණා කොච්චර මතක තිබ්බත් ගෙදර ගිහින් ඔය ඇත දෙලිය යුතුයමයි. එහෙම බලනවා කියනකොට ලොකුට පාඩම් කරන්න දෙයක් නෑ. ඔයාට තියෙන්නේ ගෙදර ගිහින් නෝට් එක කියවන එක විතරයි. හරි. මේවා අහපුව නැවත ආවර්ජනය කරන එක විතර. හැබැයි ඒක අදම කරන්න ඕනේ. හැබැයි ඒක තව සතියෙන් කරන්න හිටියොත් වෙනම දෙයක් වඩ මතක නැත. හරි. ගන්න. එහෙනම් මේක අපි සම්බන්ධ කරන්නේ මොකද? ඉල්ලුමට. එහෙනම් මේ කියන ළමයි වගේ භාණ්ඩ හා සේවා පරිභෝජනය කරන දේ අසීමිත ආසාව. ඒකත් තේරෙන්නද? මේ සියලු ආසාවන් සපුර ගන්න තරම් වල හැකියාවක් තියනවද? හැකියාවක් තියනවද? නෑ. මේ අසීමිත උවමනා අතරින් වල සපුර ගන්න ලැබෙන්නේ සීමිත ප්‍රමාණයක් විතර. මේ තියෙන වල හැකියාව තියෙන්නේ. මෙච්චරයි වල හැකියාව තියෙන්නේ. ඔයා මෙච්චරක් ආසයි. නමුත් වල හැකියාව තියෙන්නේ මෙච්චරයි. ඔයාට ඒක හැකියාව තියනවා කියන්නේ ඔයා ටික මිලදී ගන්න මොනවා කරලා තියෙනවද පස්සේ මිලදී ගන්න සැලසුම් කරනවා. අපි දැන් ඉල්ලුවා පිළිවෙල කාරණා තුනක් තියෙනවා. එකක් උවමනා කැමැත්ත. අනිත් එක හැකියාව. එහෙනම් හැකියාව කියනවා මොකද කරන්නේ? සැලසුම් හදනවා. කොයිද ඔයාගේ ඉල්ලුම? ඉල්ලුම කොයි ඉල්ලුම? එහෙනම් ඉල්ලුම කියන්නේ මොනවද? මේ අසීමිත උවමනා අතරින් ඔයා මොනවා කරගන්න ප්‍රමාණය? ඔයා සපුරා ගන්න ප්‍රමාණය අපි කියනවා ඉල්ලුම. එතකොට ඔයාගේ තියෙන අසීමිත උවමනා අතරින් ඒ අසීමිත උවමනා නෙමෙයි ඉල්ලුම කියන්නේ. මොකද අසීමිත උවමනා විතරක් ප්‍රමාණවත් නැහැ ඉල්ලුමක් බිහිවෙන. මොකක්ද තියෙනවද? ඒ උවමනා ඉටු කරගන්න ඔයාට හැකියාවක් තියෙනවා. මේ දෙකම තිබ්බොත් විතරයි ඔයාගේ මිලදී ගන්න මොනවා කරන්නේද? සැලැස්මක් හදන්නේ. එන ඉල්ලුම කියන්නේ මේ අසීමිත උවමනා අතරින් ඔයා මොනවා කරගන්න ප්‍රමාණය? සපුරා ගන්න ප්‍රමාණයයි. ඒක කතා එහෙනම් අපි හදාගන්න. උවමනා කියන්නේ භාණ්ඩ හා සේවා පරිභෝජනය කියන විසුද්ධිර පවත්නා අසීමිත ආසාවවත් කැමැත්ත උවමනා නම් වේ. ආර්ථික සතුව තියෙන සීමිත සම්පත් ප්‍රමාණයක් නිසා මේ අසීමිත උවමනා අතරින් වාට සපුරා ගන්න ලැබෙන්නේ සීමිත උවමනා ප්‍රමාණයක් පමණි. අන්නේ සපුරා ගන්න උවමනා අතරින් පිළිබු වෙන්නේ සපුරා ගන්න උවමනා අතරින් පිළිබු වෙන්නේ ඉල්ලුමයි. ඉල්ලුම කියන කාරණා තුනක් තියෙන්න ඕන. එකක් උවමනාව, අනිත් එක හැකියාව, අනිත් එක සූදානම්. ඒතර ওই කාරණා තුනෙන් එකක් විතරයි උවමනා කියන්නේ. ওই කාරණා වලට අමතරව තව කාරණා කීයක් ඉස්ට වෙන්න ඕනද? දෙකක්. මොනවාද? හැකියාවයි සූදානම්. හරිද? හරි දැන් පැහැදිලි කරගන්න. උවමනාව සහ ඉල්ලුම අතර එකපාරට අක්කලා කියන නෝට් එක බලන්න. මොකද්ද? භාණ්ඩ හා සේවා පරිභෝජනය කිරීමට මිනිසුන් තුළ පවත්නා අසීමිත ආශාවවත් කැමැත්ත උවමනා නම් වේ. ආර්ථික සතුව තියෙන සීමිත සම්පත් ප්‍රමාණයක් නිසා මේ අසීමිත උවමනා අතරින් මිනිසා සපුරා ලැබෙන්නේ සීමිත උවමනා ප්‍රමාණයක් පමණි. අන්නේ මිනිසා සපුරා ගන්න උවමනා අතරින් පිළිවෙ වෙන්නේ ඉල්ලුමයි. ඉල්ලුම කියන කාරණා තුනක් තියෙන්න ඕන. කැමැත්ත, හැකියාව, සූදානම්. ඒ අනුව ඉල්ලුම තීරණය ඉල්ලුම කියන බලපාන සාධක අතරින් එක් සාධකයක් විතරයි උවමනා කියන්නේ. ඒකට බලන්න ඕනේ. උවමනා යන භාණ්ඩ හා සේවා පරිභෝජනය කිරීම සඳහා මිනිසුන් තුළ හටගන්න අසීමිත ආශාවන් හේවත් කැමැත්තයි. පුද්ගලයන් සහ සම්පත් හිග බැවින් ඕන්ට සපුරා ගැනීම ලැබෙන්නේ මින් සීමිත උවමනා ප්‍රමාණයක් පමණයි. ඉල්ලුම යන යම් දෙලද අවස්ථාවකදී විවිධ මිල ගණන් යටතේ මිලදී ගැන සැලසුම් කර ලබන විවිධ ප්‍රමාණයන්ය ඉල්ලුම පිළිබිඹු කරන්නේ පුද්ගලයන් විසින් සපුරා ගන්න ලබන උවමනාවන්ය. ඉල්ලුම යන කරුණු තුනක් අන්තර්ගත වේ. එනම් භාණ්ඩේ පාරිභෝගික වේ ඇති කැමැත්ත හේවත් ආශාව, භාණ්ඩ පිළිදීගේ හැකියාව සහ භාණ්ඩ පිළිදීගේ සැලසුම් කිරීම යන කරුණු තුනයි. යන උවමනා යනු ඉල්ලුමේ අතුලස් සංරාජක අතරින්
එක් කරුණක් පමණි එක් කරුණක් පමණි හරි ඊට පස්සේ ඉල්ලුම තීරණය වෙන සාධක මම ගොඩාක් දුරට යන්න අපේක්ෂා කරන්නේ නැහැ දරුවෝ සාමාන්‍ය ඉල්ලුම තියෙන සාධක මම වෙනදා සැහැණ වෙලාවක් කරන් කතා කරනවා එච්ච දුර යන්නේ නැතුව අත්කාලා හදාගෙන හරිද අපි යම් භාණ්ඩයක් මිලදී ගන්න යද්දි ඒක මිලදී ගන්නවද නැත්ද කියලා තීරණය කරන සාධක මොනවද? ඔයා දැන් මේ වතුර බෝතල් මිලදී ගන්න සලකා බලද්දි ඔයා වතුර බෝතල් මිලදී ගන්නවද නැත්ද කියලා තීරණය කරන සාධක මොනවද? ඔයා ඉස්සෙල්ලාම බලන්න යම් භාණ්ඩයක් මිලදී ගන්න කලින් ඔයා ඉස්සෙල්ලාම බලන්නේ ඊළඟ රෙදි කඩේකට යනවා හිතන්නකෝ. රෙදි කඩේකට ගිහිල්ලා ඇඳුම අතට ගත්ත ගමන් ඔයා මොකද්ද බලන්නේ? මිල බලන්න. ඊට පස්සේ මම ප්‍රොසෙස් අර රෙදි කඩේට ගිහලා ඇඳුමක් ගන්නකොට ප්‍රොසෙස් එක පොඩ්ඩක් කියන්න. ඊට පස්සේ මිල බැලුවාට පස්සේ ආබාන වාඩයක් ගන්න පුළුවන්. ප්‍රොසෙස් එක පොඩ්ඩක් තියලා බලනවා. ඔයාගේ ආදායමක් තියෙනවා. නේද? ඊට පස්සේ මොකද කරන්නේ? ඊට පස්සේ ඔය ඇඳුම අරගෙන යනවා කොහෙටද? ඔය කිටෝන් කරලා බලන්න යනවා. ඒතර කිටෝන් කරලා බලද්දී නිකන් ඔයා හිතනවා මේක මැච් වෙන්නේ නැහැ. නේ? ඒ කියන්නේ ඔයගේ ආසාව අභිරුචිය මොකද වෙන්නේ? ඒක නෑ වගේ. ඒතර අයෙක් ගන්න එක මොකද කරන්නේ? අඩු කරලා දාන්න. හරි? කැමති වගේ නම් ගන්න. හැකට ඊට පස්සේ බැරිලත් යද්දී ඔයා පෙති කඩේට යද්දී ගහලා තියෙනවා ලොකු බෝඩ් එකක්. ලබන සතියේ 125ක ඩිස්කවුන්ට් ලැබෙයි. මොකද කරන්නේ? ආපහු වෙලා ගෙදර එනවා. ගෙදර ඇවිල්ලා ලබන සතිය ආය යන්නේ අනාගතයට ඇති වෙන්න පුළුවන් අවස්ථා දිහා බලලා ඔයා අදිල්ලුම තීරණය කරනවා. ඒක අපි අම්බාන්ට පිළිදී ගන්න සලකනවා සාරේ මණ්ඩිය අයියා. දන්නේ මට උදව් කරා. මොනවද? ඔව්. අපි කිසියම් භාණ්ඩයක් ගැන කතා කළේ ඒ කතා කළේ මොනවා ගැනද? බෝතල් ගැන කතා කළේ. ඒතර මේ බෝතල් කියන භාණ්ඩය දැන් කතා කරා. ඒතර මේ බෝතල් කියන භාණ්ඩයට අපි කියනවා ළමයි සලකා බලන භාණ්ඩය කියලා. ඉතින් අපි කතා කරන භාණ්ඩය කියන මොකක්ද? අපි උදාහරණ ගන්න භාණ්ඩය අපි කියනවා සලකා බලන භාණ්ඩය. අපි පරිප්පුණා උදාහරණ ගන්න පරිප්පු කියන්නේ සලකා බලන භාණ්ඩය. ඒතර අපි උදාහරණ ගන්න හාල්මැස්ස නම් හාල්මැස්ස තමයි සලකා බලන භාණ්ඩය. එහෙනම් අපි ඉස්සරලාම බලන සලකා බලන භාණ්ඩය. එහෙනම් සලකා බලන මොකද්ද බලන්න? සලකා බලන භාණ්ඩයේ මිල බලන. එන්න තව මොනවා බලන්න? ඒක වල ගන්න හැකියාවක් තියනවාද කියලා බලන්න කියන්නේ වාගේ ආදාය. පාරිභෝගික ආදායම් බලන. වාගේ කැමැත්ත බලන. පාරිභෝගික රුචිය බලන. වාගේ අනාගතයට වෙන්න පුළුවන් මිල වෙනස් වීම දිහා බලන. ඒකට අපි කියන අනාගත අපේක්ෂා. අනාගත අපේක්ෂාව. ඊට අමතරව තව බලනවා ළමයි වේදපොලේ ගැනුම් කරුවන් සංඛ්‍යාව. ගැනුම් කරුවන් සංඛ්‍යාව. කෝකඩක් කියලා අපි එකක් දාගන්නවා වෙනත් නැත්නම් අනිකුත් සාධක. හරිද? හරි එකක් තව එකක් තියෙනවා. හරි. දැන් මෙහෙම හිතන්න. ඕකම එන උදාහරණයක් නේ. අම්මා පොලේ යනවා. පොලේ යනවා. අම්මා පොලේ යන වෙලාවට තාත්තා සල්ලි දීපුවම අම්මා පොලේ ගිහලා බඩුව අරන්. ඒ පොලේ යන වෙලාවට තමයි අම්මා අරන් එනවා තී කියන්නේ මේ තී කොල පැකට් එකක් අරන් එනවා. ඒ නැත්නම් තී කොල පැකට් එක නැත්නම් කඩේ ජූස් අරන් එනවා. හරි. එතන මේ තී අම්මා තේ මිලදී ගන්න සලකා බලමින් ඉන්නවා. ඒතර තේ තමයි අම්මගේ බාන්නේ. ඊළඟ ප්‍රමාණය ගැන අපිට ගන්න තේ සමග. හරි. අම්මා මෙතන තේ පැකට් දිහා තේ ගන්න අතරේ හොරෙන් බලන එහා පැත්ත. මොනවද බලන්නේ? අම්මා තේ ගන්න අතරේ නිකන් හොරෙන් බලනවා යන පැත්ත දිහා. මොකද්ද බලන්නේ? තේ ගන්න ඕන අනිත් පැත්තට අම්මා මොනවද ගන්න ඕන? මොනවද ගන්න ඕන? සීනි ගන්න ඕන. ඒකේ අර ගහලා දිනවනේ සාමාන්‍ය උඩ සීනි මේකේ ගහලා දිනවනේ මිල. අම මේ තේකොළ පැට් එක ගන්නවා මොකද කරන්නේ? අරගේ ගහලා තියෙන සීනි වල මිල බලන. අම්මට පේනවා නිකන් සීනි මිල නැගලා වගේ. අර සීනි මිල මොනවා වෙනවා වගේද? ඔව් වැඩි වෙලා වගේ පේනවා.
ඉස්සර සීනි කිලෝ එකක් අම්මා ඊයේ සතියේ ඇවිල්ලා බලද්දි නිකන් ගත්තේ අම්මා මතක ඇන්නේ අම්මට රුපියල් 120 විතර වගේ ගත්තා. අම්මා දකිනවා මේක දැන් රුපියල් 200ක් 250ක් කියලා. 250ක් කියලා කියලා සීනි කිලෝ. අම්මා මොකද කරන්නේ? අම්මා මොකද කරන්නේ? තේකුල ගන්නේ? තේකුල ගන්නේ නෑ ළමයි. තේකුල ගන්න එක අම්මා මොකද කරන්නේ? අර එහෙනම් අම්මා තේකුල ගන්න කලින් අම්මා මොනවද කියලා බලනවාද? සීනි දිහා බලන්න. එනකම මේ තේවට සීනි කියන්නේ තේවට සීනි. අපිට සීනි නැතුව තේ බොන්න පුළුවන්ද? ඔය හකුරු වගේ දෙයක් පාවිච්චි කරලා ගන්න පුළුවන්. ඒතර තේ බොන්නව සීනි ඕනද? ඒකට පැක් හම්බුනාරි ඕනද? එතකොට අපි කියනවා ළමයි තේවට සීනි කියන්නේ අනුකූල කියලා. මොකද්ද කියන්නේ? අනුකූලක. මොකද්ද අනුකූලකයක් කියන්නේ? අනුකූලකයක් කියන්නේ කිසියම් භාණ්ඩයක් සමග භාවිතා කළ යුතු තවත් භාණ්ඩයක් අනුකූලකයක්. මොකද අනුකූලකයක් කියන්නේ? කිසියම් භාණ්ඩයක් සමග භාවිතා කළ යුතු වෙනත් භාණ්ඩයක් අනුකූලයි. මේ කැරගෙන පෑන් එකත් එක්ක භාවිතා කරන්න ඕන. මේ කැරගෙන පෑන් එක අනුකූලයි. කාටුද? අනුලත් එක පෑන් එකක් එන්නේ නැහැ නේද? හරි කැරගෙන පෑන් එක මොනවද? විදුලියෝ. එන විදුලිය කියන්නේ මේකට අනුකූල. කරන්ට් බිල වැඩි වගේ නම් ගෙදර පෑන් එක පාවිච්චි කරන්නේ මොකද කරන්නේ? අනුකූල. ඉල්ලුව අනුකූල. හරි කතාව. එතකොට මම මේ හරියට මට අනුකූල කියන්නේ. බත් වල අනුකූල. તો මාළු පිළි ව්‍යංජන ටික. ඊට පස්සේ ප්‍රෝධික අනුකූල. ඔය ටයර් එක. හරි. එහෙනම් මේනි බාණ්ඩයක් කියන මොන බාණ්ඩයක්ද? අනුපින අපි යම් බාණ්ඩයක් මෙලදී ගන්න කලින් මොනවද දිහා බලන්න ඕනද? අනුකූලක දිහා බලන්න. ඔයා කාර් එකක් මෙලදී ගන්න කලින් මොනවද දිහා බලන්න? කාර් එකක් මෙලදී ගන්න කලින් මොනවද බලන්න ඕනද? ඔයාට එන මාසික තෙල් වියදම් බලන්න ඕන. ඔයාට තෙල් ටික ගහ ගන්න බැරි නම් කාර් එක අර වැඩක් තියෙනවා. එළවයි. එහෙම අර වැඩ නැත්නම් කාර් එකට තෙල් කියන්නේ මොනවද? අනුකූලක. එහෙනම් අපි යම් භාණ්ඩයක් මිලදී ගන්න කලින් අනුකූලක දිහා බැලිය යුතුයි. පැහැදිලිද? හරි. සාමාන්‍යව ඔය ඇට්ලස් පොතක් ගන්න කලින් හරි මිලදී ගන්න කලින් සංසන්දනාත්මකව බලන්න. අනිත් පොත්වල මිල ගණන් බලන්න. බලනවා මට උදාහරණයක්. ඔයාට අයිවිතු. චීස් බලන්න චීස්. චීස් වලට භාවිත කරන්න පුළුවන් තවත් භාණ්ඩයක්. චීස් වලට භාවිත කරන්න පුළුවන් තවත් භාණ්ඩයක්. එහෙමද? ඈ? චීස් වලට භාවිත කරන්න පුළුවන් බටර්. ඔව් චීස් වලට භාවිත කරන්න පුළුවන් බටර් හරි. චීස් වලට භාවිත කරන්න පුළුවන් බටර් පුළුවන්. ආ චීස් මිලදී ගන්න කලින් මොනවා බලනවද? බටර් මිල ගන්න බලනවා. දෙක බලලා අඩුවේ කිලෝමීටර මිලදී ගන්න. අඩුවේ. ඔය හිතන්න කඩේකට යනවා තේ එකක් පොන්න කිතාල. එයා දෙනවා ඊට පස්සේ ඇවිල්ලා අර ඒ ලිස්ට් එක දෙනවා. දීපුවාම ඒකේ තියෙනවා තේ වල මිල මෙච්චරයි, කෝපි වල මිල මෙච්චරයි එහෙම තියෙනවා. කී තේ එකක් මෙච්චරයි. ඔය බලන්න ඉතලමයි සාමාන්‍යව තේ එක බොන්න කියලා කඩේට ගියාට කෝපි එකේ මිල බලන්නේ නැහැ. කිරි තේ එකේ මිල බලන්නේ නැහැ. බැලන සමහර තේ එකට වඩා කිරි තේ එක අඩුයි නම් මොකද කරන්නේ? තේ එක බොනවා. නෑ ඔයා කිරි තේ එකක් බීනවා. හරි කතා? හරි. එහෙනම් මේ අපි යම් භාණ්ඩයක් මිලදී ගන්න කලින් ඒ විදිහට භාවිතා කරන්න පුළුවන් වෙනත් භාණ්ඩ දිහාක් බලන්න. කිසියම් භාණ්ඩයක් විදිහට භාවිතා කරන්න පුළුවන් වෙනත් භාණ්ඩයකට අපි කියනවා ආදේශකයක් කියලා. මොකද කියන්නේ? ආදේශක. මම පොඩි කාලේ මේ ඇඩ්ඩයක් ගියා. මේ ඉන්නේ පාත්තේ මට පොඩි කාලේ ඇඩ්ඩයක් ගියා. අර වෙනද මේ ඉන්නේ පාත්තේ ඒ වෙනවනේ මේ ඉන්නේ තාරාවේ. ඉතින් පාත්‍ය තාරාවට මොනවද කළේ? මොනවද කළේ? ආදේශක. එරගතා එන ආදේශක. මොකද ආදේශකය? අරනේ එන ආදේශක කියන්නේ මොකද්ද? කිසියම් භාණ්ඩයක් වෙනකොට භාවිතා කළ හැකි වෙනත් භාණ්ඩයක් අපි කියනවා මොකක්ද කියලාද? ආදේශක. එහෙනම් මම මේ අහන්නේවට මට ආදේශක කියන්නේ තේවට ආදේශක, කෝපි, සීනි වලට ආදේශක, අකුරු. පුළුවන්.
ඔන්න මේ අනුපූරක භාණ්ඩ ආදේශික භාණ්ඩත් කියන දෙකම එකට එකතු කරලා අපි කියනවා ළමයි සම්බන්ධිත භාණ්ඩ කියලා. සම්බන්ධ භාණ්ඩ. කියන්නේ අපි සලකා බලන භාණ්ඩයත් එක්ක මේ දෙකම සම්බන්ධයි. ඒ නිසා දෙකම එකතු කරලා කියන මොකක්ද? සම්බන්ධිත භාණ්ඩ. එහෙම නැත්නම් අනිකුත් භාණ්ඩ වල මිල. එහෙනම් සම්බන්ධිත භාණ්ඩ වල මිල. සම්බන්ධිත භාණ්ඩ වල මිල. සම්බන්ධිත භාණ්ඩ වල මිල. එහෙනම් ඉල්ලුම තියෙන සාධක කීයක් තියෙනවද? 7ක් තියෙනවා. ඔයිට වඩා වෙනස් වෙන්න පුළුවන්. හරි? නමුත් අපි 7ක් ප්‍රධාන වශයෙන් කතා කරනවා. මොනවද මේ 7 කියන්නේ? සලකා බලන භාණ්ඩයේ මිල, සම්බන්ධ භාණ්ඩ වල මිල, පාරිභෝගික ආදායම, පාරිභෝගික රුචිය, අනාගත අපේක්ෂා, ගැනුම් කරන සංඛ්‍යා සහ වෙනස් සලකා එකපාරක් නෝට් එක ගන්න. මොකද්ද? සලකා බලන භාණ්ඩයේ මිල, සම්බන්ධ භාණ්ඩ වල මිල, පාරිභෝගික ආදායම, පාරිභෝගික රුචිය, අනාගත අපේක්ෂා සහ අනාගත අපේක්ෂා ගැනුම් කරන සංඛ්‍යා සහ වෙනස් සාධක. වෙනස් සාධක කියන්නේ සමාජ, දේශපාලන, පාරිසරික වගේ සාධක වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට පාරිසරික සාධක විදිහට අපි ගන්න පුළුවන් කොයි නිසා කෑම කඩවල කෑම සඳහා බිල් මොකද උනේ? අතු. ඒ වගේ සාධක නිර්මාණය විය හැකි පැහැදිලි කතා හරි ගන්න. ඊයේ. සලකා බලන භාණ්ඩෙන්නේ. නැත්නම් අදාළ භාණ්ඩෙන්නේ. සලකා බලන භාණ්ඩ කියන්න පුළුවන්, අදාළ භාණ්ඩ කියන්න පුළුවන් පහයන් නැහැ. සලකා බලන භාණ්ඩෙන්නේ. සලකා බලන භාණ්ඩෙන්නේ. සම්බන්ධිත නැත්නම් අනිකුත් භාණ්ඩ වල මිල. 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 සම්බන්ධ භාණ්ඩ නැත්නම් අනිකුත් භාණ්ඩ වල මිල. පාරිභෝගිකයාගේ විස්තරක් තියාගන්න. විස්තර කියන්නේ අකුරු 3ක් වගේ ලියන්න. අකුරු 3ක් වගේ ලියන්න විස්තරක් තියාගන්න. පාරිභෝගිකයාගේ විස්තරක් තියලා ආදායය. අකුරු 3ක් වගේ ලියන්න ඉතින් බලන්න. පාරිභෝගිකයාගේ අකුරු 3ක් වගේ ලියන්න ඉඳ තියලා ආදායය. පාරිභෝගිකයාගේ ආදායය. හරි? ඊට පස්සේ ලියු. මොකක්ද කියලා පස්සේ කතා කරමු. පාරිභෝගික ආදායය. ඊට පස්සේ පාරිභෝගික රුචිය. පාරිභෝගික රුචිය. අනාගත අපේක්ෂා. අනාගත අපේක්ෂා. වරහ ඇතුලේ ඒ අපේක්ෂාව එක්ක මිල අපේක්ෂාවක් වෙන්න පුළුවන්. වරහ ඇතුලේ මිල අනාගත අපේක්ෂා මිල. දැන් ඔයාලට මේ ආසාව තියෙනවා ළමයි සමහර බාන්න මිල දී ගන්න. නමුත් ඔයා ඉන්න මොකක් වැඩි වෙනවද වගේ? මොකක් වැඩි වෙනවද බලන්න ඉන්නවද? ඈ? දැන් ඒලෝ ඉවරලා කැම්පස් ගිහිල්ලා ඉලියට ඇවිල්ලා මේව ගන්න ආසාවෙන් බලාගෙන ඉන්න බාන්න තියෙනවා. ඒ මොනවා වැඩි වුණාට පස්සේ ආදාය වැඩි වුණා. ඒතකොට මේ අනාගත අපේක්ෂාවක් කො මිල අපේක්ෂාවක් වෙන්නත් පුළුවන්. නැත්නම් ආදාය අපේක්ෂාවක් වෙන්න පුළුවන්. ඒ නිසා වරහන් ඇතුලේ මිල කම ආදාය. මිල ආදාය. අනාගත අපේක්ෂා වරහන් ඇතුලේ මිල එහෙම නැත්නම් ආදාය. ඊට පස්සේ ගැනුම් කරන සංඛ්‍යාව. ගැනුම් කරන සංඛ්‍යාව. අනිත් එක කෝකටත් කියලා වෙනස් සාධක. ගැනුම් කරුවන් සංඛ්‍යාව අනිත් එක කෝකටත් කියලා වෙනස් සාධක. ගැනුම් කරුවන් සංඛ්‍යාව වෙනස් සාධක. හරි. ලාභ මේවා සංකේත කරගමු. සංකේත අනුසාරයෙන් ඉදිරිපත් කරගමු. සලකා බලන භාණ්ඩයේ මිල සම්බන්ධ භාණ්ඩයේ පාරිභෝගික ආදාය පාරිභෝගික රුචි අනාගත අපේක්ෂා ගැනුම් කරන සංඛ්‍යාව වෙනස් සාධක. දැන් අපි සලකාන භාණ්ඩ x කියලා ගමු. එහෙනම් අපි කතා කරන මොන භාණ්ඩ ගැනද? x බලතර පරිලි කියනවනේ කොහමද? x භාණ්ඩයේ මිල. එහෙනම් අපි ඉංග්‍රීසි එකකට කියනවා price of good x. භාණ්ඩ කියන්නේ good x. හරි.
තාම හොඳයි කියලා කියන්නේ good තමයි. ඒක තමයි බාහිර කියන්නේ. price of good x තමයි. එතකොට අපි මේ p අකුරයි මේ x අකුරයි අරගෙන මේක සංකේතත් කරගන්නවා. px කෙනෙක්ට ඕන නම් මේක p විතරක් තියන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හරි px කියලා ගන්න පුර x බාන්නේ මිල කියන්නේ. හරි ඊට පස්සේ සම්බන්ධ භාණ්ඩවල මිල price of none other goods සංකේතත් කරනවා pn. පාරිභෝගික ආදාය සාමාන්‍ය අපි කියන්නේ income කියනවා. මෙතන අපි සංකේතත් කරගන්නේ yield කියන වචනේ. yield ඒ නිසා සංකේතත් කරගන්නවා y වල. පාරිභෝගික රුචිය අපි කියන්නේ taste සංකේතත් කරගන්නවා t වල. අනාගත අපේක්ෂාවන් අපි කියනවා expectation ඒ නිසා සංකේතත් කරගන්නවා e x වලින්. ගැනුම්කරන සංඛ්‍යාව අපි කියන number of customers සංකේතත් කරගන්නවා n. වෙනස් සාධක others o. දාන්න. px pny pex n o. දාන්න. px pny pex n o. හරිද? හරි වාන් කියුවේ අපිට කියයි px pny pex n no n සහ o. තවර px pny pex n no n සහ o. හරිද? දෙපාරක් කියයි. කියයි px pny pex n no තවරක් කියයි. px pny pex n no මාත්‍රිකා යුනියයි. තීරු ඩිමාන්ඩ්. හරි. අපි ඉල්ලුම තීරණය කරන මේ සාධක වෙනස් වෙද්දී ඔය වань ඉල්ලන ප්‍රමාණය මොකද කරන්නේ? මම මෙහෙම භාණ්ඩයක මිල වැඩි වුණොත් ඔය ඉල්ලන ප්‍රමාණය මිල වැඩි වුණොත් ඉල්ලන ප්‍රමාණය අඩු කරනවා. වාගේ ආදාය වැඩි වුණොත් ඉල්ලන ප්‍රමාණය වැඩි කරනවා. වාගේ කැමැත්ත වැඩි වුණොත් තමයි මේ සාධක සලකන භාණ්ඩේ මිල වැඩි වුණොත් ඉල්ලුම වැඩි වෙනවා. අනිත් පැත්තෙන් ආදාය වැඩි වුණොත් ඉල්ලුම වැඩි වෙනවා. කැමැත්ත වැඩි වුණොත් ඉල්ලුම වැඩි වෙනවා. එතකොට ඉල්ලන ප්‍රමාණය රඳාපවතින මේ සාධක මත තමයි. ඉල්ලන ප්‍රමාණය. එහෙනම් ඉල්ලන ප්‍රමාණය වෙනස් වෙනවා මොනවා වෙනස් වුණොත්ද? මේ සාධක වෙනස් වුණොත් ඉල්ලන ප්‍රමාණය වෙනස් වෙනවා. තමයි ඉල්ලන ප්‍රමාණයට අපි ඉංග්‍රීසි වලින් කියනවා quantity of demand. quantity of demand. අපි ඉල්ලන ප්‍රමාණය සංකේතත් කරගන්නවා q අකුරයි d අකුරයි අරගෙන q D. අර ඔන්න මේ කැපිටල් අකුරක් ගන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. නමුත් අපි සංකේතත් කරලා සාමාන්‍ය සංකේතත් කරගන්නේ සිම්පල් අකුරෙන් සංකේතත් කරගන්න. එතකොට මේක QD. එහෙනම් QD රඳාපවතින මොනවාද? QD රඳාපවතින මේ සාධකම. මේ සාධක වෙනස් වෙද්දී වා යම් භාණ්ඩයකින් මිලදී ගන්න සැලසුම් කරන ප්‍රමාණයක් මොකද වෙන්නේ? වෙනස් වෙනවා. හරි. තමයි රඳාපවතින. රඳාපවතින මේ ඉංග්‍රීසියෙන් කියන ෆන්ක්ෂන් කියලා. මොකද කියන්නේ? ෆන්ක්ෂන්. හරි කොහොමද ඉගෙන ගන්න ඉංග්‍රීසි වල? නෑ මම ඕලෝ ඉංග්‍රීසි පෙන්නනවා නේ. හරි කොහොමද ඉගෙන ගන්න ඉංග්‍රීසි අවශ්‍ය නැත්ද? කැම්පස් එකේ ඉගෙන ගන්න ඉංග්‍රීසි වල? ඔව් නම. සාමාන්‍ය කොමර්ස් කරලා වෙන්න ඩිග්‍රී ඉංග්‍රීසි මීඩියම්. ඒතකොට වාහිතයි අපිට ඉංග්‍රීසි බෑ. ඒතකොට අපිට කැම්පස් යන්න ඕනේ නෑ නේද? එහෙම දෙයක් නෑ. ඔයාලා මොනවා කරන්න හැකියාව තියෙනවා කැම්පස් යන්න කලින් හදාගන්න පුළුවන්. හදාගන්න ක්‍රම තියෙනවා. පසුකාලව බව දැනුවත් කරන්න යන්න කලින්. හරි. එහෙනම් ෆන්ක්ෂන්. අපි ලස්සන කරලා කියනවා පොඩ්ඩක් මේක හැඩ කරලා එපා පුර ෆන්ක්ෂන් කියලා මේ. එහෙනම් ෆන්ක්ෂන් කියන්නේ මොකක්ද? රඳාපවතින. එහෙනම් ඉල්ලන ප්‍රමාණය රඳාපවතින මොනවා මතද? මේ සාධකම. ඒ කියන්නේ මේ සාධක වෙනස් වුණොත්
මේ සාධක වෙනස් වුණොත් ඉල්ලන ප්‍රමාණය මොකද වෙන්නේ? වෙනස් වෙනවා. එයාලමයි මේ සාධක වෙනස් වුණොත් ඉල්ලන ප්‍රමාණය වෙනස් වෙනවා. එතකොට ඉල්ලන ප්‍රමාණය රඳාපවතින්නේ ඉල්ලුම තීරණය කරන සාධකමයි. එතකොට මේ ඉල්ලුම තීරණය කරන සාධක සහ ඉල්ලුම් කර ලබන ප්‍රමාණය අතර පවත්නා සම්බන්ධතාවය විග්‍රහ කරන අපි කියනවා ඉල්ලුම් න්‍යාය කියලා. ඉල්ලුම් න්‍යාය. එහෙනම් ඉල්ලුම් න්‍යාය කියන්නේ මේ ඉල්ලුම තීරණය කරන සාධක සහ ඉල්ලුම් කර ලබන ප්‍රමාණය අතර පවත්නා සම්බන්ධතාවය විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යායයි. දැන් අපි ඉල්ලුම් න්‍යායයි බලන්නේ ඉල්ලුම තීරණය කරන සාධක වෙනස් වුණොත් ඉල්ලුම් කර ලබන ප්‍රමාණය කොහොමද වෙනස් වෙන්නේ? ඒ කියන්නේ මෙන්න මේ සාධක වෙනස් වුණොත් ඔයාගේ භාණ්ඩයේ හෝ සේවාව මිලදී ගන්න බලද්දි කොහොමද ඔයාගේ ඉල්ලුම අඩු වැඩි කරන්න කියන එක තමයි ඉල්ලුම් න්‍යායද අපි කතා කරන්නේ. දැන් කතා එහෙනම් ඉල්ලුම් න්‍යාය මොකද කරන්නේ? ඉල්ලුම තීරණය කරන සාධක සහ ඉල්ලුම් කර ලබන ප්‍රමාණය අතර පවත්නා සම්බන්ධතාව විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යාය කියලා කියනවා. ඒ කියන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් මිලදී ගන්න සලකා බලද්දි නැත්නම් භාණ්ඩයක් හෝ සේවාවක් තෝරද්දි සලකා බලන සාධක තමයි මේ තියෙන්නේ. එතන භාණ්ඩයක් හෝ සේවාවක් තේරීමේදී එන මෙන්න භාණ්ඩයක් හෝ සේවාවක් තෝරද්දි සලකා බලන සාධක තමයි මේ තියෙන්නේ. ඒ තියෙන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් තෝරද්දි තේරීමේදී බලන සියලු සාධක සමස්ත සාධක. එතන මේ භාණ්ඩා සේවා තේරීමේලා පාරිභෝගික සමස්ත හැසිරීම විග්‍රහ කරනකොට අපි කියනවා ඉල්ලුම් න්‍යාය කියලා. ඒ කියන්නේ මේ වගේ දෙයක්. හරි. එහෙනම් අපි කියනවා මෙන්න මේ භාණ්ඩයක් හෝ සේවාවක් තෝරගත්තා සලකා බලන සාධක තමයි මේ තියෙන්නේ. එතන මේ සියලුම සාධක සහ ඉල්ලන ප්‍රමාණය අතර පවත්නා සම්බන්ධතාවය විග්‍රහ කරන ඉල්ලුම් න්‍යායයි. එතන අපි ඉල්ලුම් න්‍යායද බලන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් තෝරගද්දි මෙන්න මේ සියලුම සාධක වෙනස් වෙද්දී කොහොමද ඉල්ලන ප්‍රමාණය වෙනස් වෙන්නේ කියන්නේ. ඒ නිසා මේක ලස්සන කරලා නිර්වචනය කරනවා. භාණ්ඩ හා සේවා තීරීමේලා පාරිභෝගිකයේ සමස්ත හැසිරීම විග්‍රහ කිරීම. ඒ කියන්නේ මේක භාණ්ඩ හා සේවා තෝරනවා කියනවා ඉල්ලන ප්‍රමාණය. භාණ්ඩ හා සේවා තේරීමේලා පාරිභෝගිකයේ සමස්ත හැසිරීම විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යාය නම් වේ. ඒ කියන්නේ ඉල්ලුම් න්‍යායයි බලන්නේ මෙන්න මේ සියලුම සාධක සහ ඉල්ලුම් කරන ප්‍රමාණය අතර පවත්නා සම්බන්ධතාවයයි. ඒකට එන මොකක්ද නිර්වචනේ? ඉල්ලුම් න්‍යාය අනුව භාණ්ඩ හා සේවා තේරීමේලා පාරිභෝගිකයේ සමස්ත හැසිරීම විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යාය නම් වේ. ඒ කියන්නේ ඉල්ලුම තීරණය කරන සාධක සහ ඉල්ලුම් කර ලබන ප්‍රමාණය අතර පවත්නා සම්බන්ධතාව විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යාය නම් වේ. හරිද? හරි දෙපාරක් විතර නිර්වචනය කියලා රැක්කාලය. මොකක්ද? භාණ්ඩ හා සේවා තේරීමේලා පාරිභෝගිකයේ සමස්ත හැසිරීම විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යාය නම් වේ. ඒ කියන්නේ ඉල්ලුම් කර ලබන ප්‍රමාණය සහ ඉල්ලුම තීරණය සාධක අතර පවත්නා සම්බන්ධතාව විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යාය නම් වේ. හරිද? එකපාරක් භාණ්ඩ හා සේවා තේරීමේලා පාරිභෝගිකයේ සමස්ත හැසිරීම විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යායයි කියන්නේ. භාණ්ඩ හා සේවා තේරීමේලා පාරිභෝගිකයන්ගේ භාණ්ඩ හා සේවා තේරීමේලා පාරිභෝගිකයන්ගේ සමස්ත හැසිරීම විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යාය නම් වේ. භාණ්ඩ හා සේවා තේරීමේලා පාරිභෝගිකයේ සමස්ත හැසිරීම විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යාය නම් වේ. අවුරම් හිතේ භාණ්ඩ හා සේවා තේරීමේලා පාරිභෝගිකයේ නැත්නම් පාරිභෝගිකයන්ගේ ඉවරතරයි භාණ්ඩ හා සේවා තේරීමේලා පාරිභෝගිකයන්ගේ සමස්ත හැසිරීම විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යාය නම් වේ. භාණ්ඩ හා සේවා තේරීමේලා පාරිභෝගිකයන්ගේ සමස්ත හැසිරීම විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යාය නම් වේ. හරිදලම හරි. තමයි ඉල්ලුම් න්‍යාය තුන අපි කතා කරන්නේ මොකක්ද? ඉල්ලුම තියෙන සාධක සහ ඉල්ලුම තියෙන සාධක සහ ඉල්ලුම් කරන ප්‍රමාණය ප්‍රවත්නා
සම්බන්ධතාවය. ඒ සම්බන්ධතාවය ලියන්න පුළුවන් සිතයක් විදියට. එහෙනම් QD රඳාපවතින මොනවද? ඉල්ලුම් තීරණය කරන සාධක මත රඳාපවතින විශ්ලේෂණය කියනවා ෆන්ක්ෂන් සංකේතවත් කර ගන්නවා f වලින්. එහෙනම් මේක දිනනවා මේ QD සමානයි එයන් QD රඳාපවතිනවා මොනවා මතද? සලකා බලවන්නේ මිල මත. QD රඳාපවතිනවා සම්බන්ධ භාණ්ඩවල මිල මත. QD රඳාපවතිනවා පාරිභෝගික ආදායම මත. QD රඳාපවතිනවා පාරිභෝගික රුචිය මත. QD රඳාපවතිනවා අනාගත අපේක්ෂාව මත. QD රඳාපවතිනවා ගැටුම් කරන සංඛ්‍යාව මත. QD රඳාපවතිනවා වෙනස් සාධක. ඒ නිසා අපිට මේ සම්බන්ධතා ඉල්ලුම් න්‍යාය සිතයක් විදිහට ලියන්න පුළුවන්. QD සමානයි ඒක අපි කියවන්නේ කොහොමද? QD equal අපි ඉංග්‍රීසි වලින් කතා කරන්නේ නැති නිසා සිංහල මීඩියම් නිසා මේක සමාන කිරීම කියන වචනේ පාවිච්චි කරමු. QD සමානයි function of px pn y p ex nn o. මොකක්ද මේක අදහස් කරන්නේ? QD රඳාපවතිනවා සලකාන භාණ්ඩයේ මිල, සම්බන්ධ භාණ්ඩයේ මිල, පාරිභෝගික ආදායම, පාරිභෝගික අභිරුචිය, අනාගත අපේක්ෂා, ගැනුම් කරන සංඛ්‍යා සහ වෙනස් සාධක. ඒ කියන්නේ මේ සියලුම සාධක වෙනස් වෙද්දී දිල්ලන ප්‍රමාණය මොකද වෙන්නේ? වෙනස් වෙනවා. හරි කතා? හරි. Q සිතේ දෙපාරක් විතර. QD සමානයි function of px pn y p ex nn o. මොකක්ද මම ලිව්වේ? ඉල්ලුම් සිතේ ඉල්ලුම් සිතේ කියන්නේ මොකක්ද දෙක්ක ඉල්ලුම් න්‍යාය සංකේතාශ්‍රය පෙළ. ඉල්ලුම් න්‍යාය සංකේතාශ්‍රය පෙළන තමයි කියන්නේ ඉල්ලුම් සිතේ කියන. එන ඉල්ලුම් න්‍යාය කියු px pn y p ex nn. අදම මට කියන්නේ සලකා බලන භාණ්ඩයේ මිල වැඩි වුණොත් ඉන්ධන ප්‍රමාණය මොකද කරන්නේ? සලකා බලන භාණ්ඩයේ මිල වැඩි වුණොත් ඉන්ධන ප්‍රමාණය අඩු වෙනවා. අනිත් පැත්තේ සම්බන්ධ භාණ්ඩවල මිල වැඩි වුණොත් ඉන්ධන ප්‍රමාණය අයි වෙනවා. පාරිභෝගික ආදාය වැඩි වුණොත් ඉන්ධන ප්‍රමාණය වැඩි කරනවා. වය කැමැත්ත වැඩි වුණොත් ඉන්ධන ප්‍රමාණය වැඩි කරනවා. අපි ඉල්ලුම් නීති ඉල්ලුම් න්‍යාය බලන්නේ මෙන්න මේ සියලුම සාධක සහ ඉල්ලුම් කරන අපේ ප්‍රයෝජන අතර පවත්නා සම්බන්ධතාවය. මම ආයෙත් අහනවා. සලකන භාණ්ඩෙ මිල වැඩි වුණොත් ඉල්ලුම් ප්‍රමාණය අඩු වෙනවා. ආදායම වැඩි වුණොත් ඉල්ලුම් ප්‍රමාණය වැඩි වෙනවා. කැමැත්ත වැඩි වුණොත් ඉල්ලුම් ප්‍රමාණය වැඩි වෙනවා. ඒ ප්‍රායෝගික ලෝකයේ තුල මේ විචල්යන් සියල්ල එකවර වෙනස් වෙන්න බෑ. අදාළ වන්නේ මිල වැඩි වෙනවා. මිල වැඩිද අනිත් පැත්තේ වාගේ ආදායමත් වැඩි වෙනවා. අනිත් පැත්තේ මේ බාන්සලා වාගේ කැමැත්තත් වැඩි වෙනවා. ඒතර ප්‍රායෝගික ලෝකයේ තුල මේ සාධක තුනම එකවර වෙනස් වෙන්න බෑ. එකවර වෙනස් වෙන්න බෑ. පුළුවන්. එහෙනම් මට කියන්න මේ සාධක තුන අපි ඉල්ලුම් න්‍යායයේ මේ සියලුම සාධක වෙනස් වීම සහ ඉල්ලුම් ප්‍රමාණය අතර පවත්නා සම්බන්ධතාවය විග්‍රහ කිරීමනේ. එහෙනම් මට කියන්නේ මේ සාධක තුනම එකවර වෙනස් වුණොත් ඔය කියන විදිහට ඉල්ලන ප්‍රමාණය අඩු කරනවා. එහෙම නැත්නම් වැඩි කරනවා. මිල වැඩි වෙද්දි ආදායමත් වැඩි වෙලා කැමැත්තත් වැඩි වුණොත් ওই තුනම එකවර සිද්ධ වුණොත් ඔය ඉල්ලන ප්‍රමාණය අඩු කරනවා. දැන් නැත්නම් වැඩි කරනවා. ඉල්ලන ප්‍රමාණය අඩු කරනවා වැඩි කරනවා. මට හැමෝගෙම උත්තර ටික මට කටහිල්ලුවට හැෙන්නේ කොට හයියෙන් කියනවා. මොකද කරන්නේ? ඔය කෙනෙක් හිතෙන්න පුළුවන් ආදායම කැමැත්තයි දෙකම වැඩි නිසා මේක විතරක් අඩු නිසා මොනවා කරනවා කියලා මොනවා කරනවා වැඩි කරනවා කියලා හිතෙන්න පුළුවන්. නමුත් මේකේ මිල වැඩි වීමේ ප්‍රවණතාවය මේ දෙක වැඩි ප්‍රවණතාවට වඩා වැඩි නම් ඒවල තිල ප්‍රමාණය මොකද වෙන්නේ? විශාලයෙන් අඩු වීමක් කියනවා. ඒතරම් නිශ්චිතව කියන්න පුළුවන් මේ තුන එකවර සිද්ධ වුණොත් ඉන්ධන ප්‍රමාණය මොකද වෙන්නේ කියලා. නිශ්චිතව කියන්න බෑ. ඒව කියන එක සංකීර්ණ වෙනවා. එහෙනම් මෙන්න මේ ඉල්ලුම තීරණය කරන සාධක සියල්ලම එකවර එකම දිශාවකට හෝ වෙනත් දිශාවකට වෙනස් වෙන්න
පුළුවන්. එහෙම ඉල්ලන ප්‍රමාණයට තියෙන බලපෑම සංකීර්ණයි. ඒක අපිට නිශ්චිතව කියන්න බෑ. ඉල්ලන ප්‍රමාණය අඩු වෙනවද වැඩි වෙනවද කියලා. එතනම කියන තා හරි. මෙන්න මේ ඉල්ලුම තීරණය කරන සාධක එකවර එකම දිශාවකට හෝ වෙනත් දිශාවට වෙනස් වෙන්න පුළුවන්. එහෙනම් ඉල්ලන ප්‍රමාණයට තියෙන බලපෑම සංකීර්ණ. එහෙනම් අපි ඉල්ලුම් න්‍යායදී කතා කරන මේ සියලුම සාධක වෙනස් වෙද්දී ඉල්ලන ප්‍රමාණයට තියෙන බලපෑම අන්නේ බලපෑම කතා කිරීම සංකීර්ණයි. එහෙනම් ඉල්ලුම් න්‍යාය තුළ කතා කරන සංසිද්ධිය කතා කරන සංකීර්ණ ක්‍රියාවලියක් ලබන. එහෙනම් ඉල්ලුම් න්‍යාය කියන්නේ සංකීර්ණ සංසිද්ධිය. අදම්ලම ආර්ථික විද්‍යාව තුළ අපිට යමක් ප්‍රායෝගික ලෝකෙත් එක්ක බලද්දී ඒක සංකීර්ණයි නම් ඒ විදිහට අපිට කතා කරන්න බැරි නම් අපි ඒක කතා කරන්න පුළුවන් විදිහට සරල කරගන්න. ඒක සරල කරගන්න අපි ගාව තියෙන ක්‍රමවේදයක්. මොකක්ද ඒ ක්‍රමවේදය? ප්‍රායෝගික ලෝකයේ යම් සංසිද්ධියක් සංකීර්ණ නම් ඒ සංකීර්ණ සංසිද්ධියේ පරිද්දෙම අපිට පන්ති කාමරයක් ඇතුලේ කතා කරන්න බැරි නම් න්‍යායාත්මක පේශකුසේ කතා කරන්න බැරි නම් අපි මේ සංකීර්ණ සංසිද්ධිය මොනවා කරගන්නවද? සරල කරගන්න. එහෙනම් මේ ඉල්ලුම තීරණය කරන සියලුම සාධක එකවර වෙනස් වුණොත් ඉල්ලන ප්‍රමාණයට තියෙන බලපෑම සංකීර්ණයි. ඒ සංකීර්ණ සංසිද්ධිය අපේ පරිද්දෙම කතා කළ නොහැකි. අන්නේ නිසා අපිට සිද්ධ වෙනවා මේක සරල කරගන්න. එහෙනම් සරල කරගන්න ක්‍රමවේදය මොකක්ද? සංකීර්ණ සංසිද්ධිය සරල කරගන්න ක්‍රමවේදය උපකල්පන යොදාගෙන. මොනවද යොදාගන්නේ? උපකල්පන යොදාගෙන. එහෙනම් අපිට සිද්ධ වෙනවා නම් මේ සංකීර්ණ සංසිද්ධිය සරල කරගන්න මොනවා කියන්නේද? උපකල්පන යොදාගන්න. එහෙනම් අපි කියන උපකල්පන. ඒ තමයි මේ සියලුම සාධක එකවර වෙනස් වෙන්නේ නැත. හරි? ප්‍රායෝගිකව මොනවා වෙන්න පුළුවන්ද? වෙනස් වෙන්න පුළුවන්. ඒ වුණත් ඒක ඉල්ලන ප්‍රමාණයට බලපෑම සංකීර්ණ නිසා ඒක සරල කරගන්නවා. ඒ කියන්නේ මොකක් කියනවාද? උපකල්පනයක් කියන උපකල්පනයක් කියන්නේ සිතා ගැනීමක් කරනවා. මොකක්ද සිතා ගැනීම? මේ සියලුම සාධක එකවර වෙනස් වෙන්නේ නැත. එක්වරකදී වෙනස් වෙන්නේ හුදෙක්ම එක සාධකයක් විතරයි. ඊට අන්සියලුම සාධක ස්ථාවරයි. නැත්නම් වෙනස්ව පවතිනවා. එහෙනම් දැන් මට කියන්න අන්සියලුම සාධක ස්ථාවර තියෙද්දි ඊළ වැඩි වුණොත් ඉන්ධන ප්‍රමාණය මොකද කරන්නේ? අද කරලා දැන් කියන්න බැරිද නිශ්චිතව? පුළුවන්. අන්සියලුම සාධක ස්ථාවර තියෙද්දි ඔයාගේ ආදායම වැඩි වුණොත් ඔයා ඉන්ධන ප්‍රමාණය මොකද කරන්නේ? වැඩි කර. අන්සියලුම සාධක ස්ථාවර තියෙද්දි ඔයාගේ කැමැත්ත වැඩි වුණොත් ඔයා ඉන්ධන ප්‍රමාණය මොකද කරන්නේ? වැඩි කර. හරිද? එහෙනම් අපි යොදාගන්න උපකල්පනයක් මොකක්ද? ඉල්ලුම තීරණය කරන සාධක අතරින් එක්වරකදී වෙනස් වෙන්නේ එක් සාධකයක් විතරයි. ඊට අන්සියලුම සාධක ස්ථාවරයි. ඒ කිය උපකල්පනය කරන්නේ ඉල්ලුම තීරණය කරන සියලුම සාධක එකවර එකම දිශාවකට හෝ වෙනත් දිශාවට වෙනස් වෙන්න පුළුවන්. එහෙම වෙනස් වුණොත් ඉල්ලන ප්‍රමාණය ඇතුළේ බලපෑම සංකීර්ණයි. නිශ්චිතව අපිට කියන්න බෑ ඉල්ලන ප්‍රමාණය අඩු වෙනවද වැඩි වෙනවද කියලා. ඒ නිසා ඒක නිශ්චිත සම්බන්ධතාවක් හඳුනා ගන්න බැරි නිසා අපි ඒක සරල කරගන්න යොදා ගන්න මොනවද? උපකල්පනය. මොකද උපකල්පනය? මේ සාධක අතරින් එක්වරකදී වෙනස් වෙන්නේ එක් සාධකයක් විතරයි. ඊට අන්සියලුම සාධක ස්ථාවරයි. ඒ කියන්නේ සලකා බල භාණ්ඩයේ මිල අඩු වැඩි වෙද්දී අන්සියලුම සාධක වෙනස් වෙන්නේ නැහැ. තියෙන මට්ටමේම තියෙනවා. ප්‍රායෝගිකව මොනවා වෙන්න පුළුවන්ද? වෙනස් වෙන්න පුළුවන්. හරිද? ඔයාගේ ආදායම වෙනස් වෙද්දී අඩු වැඩි වෙද්දී අන්සියලුම සාධක ස්ථාවර එකක් වෙනස් වෙන්නේ නැහැ. නමුත් වෙනස් වෙන්න බැයි පුළුවන්. ඊගාට වෙන එතන ආදායමත් වැඩි වුණා. අනිත් පැත්තේ මොකක්ද වැඩි වුණා? නිලත් වැඩි වුණා. දෙකම වැඩි වෙනවා. එතකොට අපි නිශ්චිතව ඉල්ලන ප්‍රමාණය කරන බලපෑම කියන්න බෑ. නමුත් අපි උපකල්පනය කරනවා. කාමකරුවන්ගේ පඩිය වෙනස් වුණේ නෑ. තිබ්බ මට්ටමේ තිබ්බා. නමුත් මිල විතරක් මොනවද? වැඩි වුණා. එහෙම නැත්නම් මිල තිබ්බ මට්ටමේම තිබ්බා. නැත්නම් අනිත් පැත්තෙන් කාමකරුවන්ගේ පඩිය වැඩි. එක්වරකදී වෙනස් වෙන එක් සාධකයක් පමණයි. ඊට අන්සියලුම සාධක ස්ථාවරයි. හරි කතා? හරි කතා. ඉල්ලුම් න්‍යාය සංකීර්ණ සංසිද්ධියකි බලය මේ සංකීර්ණ ක්‍රියාවලියකි මේ වගේ යම් දෙන අවස්ථාවේ කිසියම් භාණ්ඩයක් මිලදීගෙන සැලසුම් කරන ප්‍රමාණය කෙරෙහි බලපාන විවිධ සාධක හඳුනා ගනී. ඉල්ලුම් න්‍යාය සිද්ධියක් ලෙස පහක් ආකාරයෙන් නිරූපණය කර හැකියි. න්‍යාය
QD समान है फंक्शन ऑफ px pn y t ex n n o QD समान है फंक्शन ऑफ px pn y t ex n n o n सहा o QD समान है फंक्शन ऑफ px pn y t ex n n o QD समान है फंक्शन ऑफ px pn y t ex n n o ගන්න මාතෘකාවකින් ආයිගා තියෙන කියුවේ. මෙම සංකීර්ණ தත්ත්ව ලෙසින් හැදෑරීම ප්‍රායෝගික අපහසු වීම නිසා ඉල්ලෝ පිළිබඳ විග්‍රහ උපකල්පන උදාගෙන සැලකෙන්නේ. එහිදී එක් වර්ගන එක් සාධකයක් පමණක් වෙනස් වීම මත ඉල්ලු ප්‍රමාණයට වන බලපෑම විමසා බැලෙන අතර ඒ විදිහම සාධක හැර අනිත් සියලුම සාධක ස්ථාවර ඒක හැර කරගන්න. ඒ විදිහ එම සාධකයේ හැර අනිකුත් සියලුම සාධක ස්ථාවර පවතී. එම සාධකයේ හැර අනිකුත් සාධක ස්ථාවර පවතී. එනි යුක්තිය. එන යුක්තිය කියන්නේ මොකක්ද? ඉල්ලුම් න්‍යාය තුල කතා කරපු දේ කොහොම පෙන්වනවද? සංකේත දාලා සාරාංශගතව පෙන්නන. ඒකට අපි කියන ඉල්ලුම් සිතේ ඉල්ලුම් සිතේ කියන්නේ ඉල්ලුම් න්‍යාය සංකේත අනුසාරයෙන් සාරාංශය ඉදිරිපත් කිරීමයි තියෙන හැකියින් බලයි. ඉල්ලුම් සිතේ එන ඉල්ලුම් සිතේ යා ඉල්ලුම් සිතේ ඉල්ලුම් න්‍යාය සංසිත ඉදිරිපත් කිරීමයි එනම් ඉල්ලුමත් ඉල්ලුම් පිරගත් අතර පවත්නා සම්බන්ධ සංකේත අනුසාරයෙන් සැකීම ඉදිරිපත් කිරීමයි ඒ පහත ආකාරයෙන් ඉදිරිපත් කර හැකියි. ඊයාගල් පළවෙනි රූලේ පළවෙනි රූලේ QD समान है फंक्शन ऑफ px pn में බලන්න ඕනේ තනින් ලියන්න. QD समान है फंक्शन ऑफ px pn y tx n ex n n o हरද QD समान है फंक्शन ऑफ px pn y t ex n n o हरද हर QD समान है फंक्शन ऑफ px pn y t ex n n o ඉවල මෙන්න මේ සාධක අතර මට කියන්න මේ තියෙන වගේ ඉල්ලුම තියෙන සාධක මෙතන ඉල්ලුම තියෙන සාධක මෙතන ඉල්ලුම ලබන ප්‍රමාණය තමයි ඉල්ලුම තියෙන සාධක මත ඉල්ලුම් ප්‍රමාණය රඳා පවතිනවා ඉල්ලුම් ප්‍රමාණය මත ඉල්ලුම් කරන ඉල්ලුම තියෙන සාධක රඳා පවතිනවා මම ආයෙත් කියවෝ ඉල්ලුම තීරණය කරන සාධක මත ඉල්ලුම් ප්‍රමාණය රඳා පවතිනවද? එනත ඉල්ලුම් ප්‍රමාණය මත ඉල්ලුම තියෙන සාධක රඳා පවතිනවා. ඉල්ලුම තීරණය කරන සාධක මත ඉල්ලුම් කරන ලබන ප්‍රමාණය වෙනස්. ඒතකොට මේවා වෙනස් වුණොත් තමයි මේක වෙනස්. හැබැයි මේක වෙනස් වුණාට මේවා වෙනස් වෙන්නේ නැහැ. අපි බලමු එහෙම වෙන්නේ නැද්ද කියලා. හරි. අපි තුමු වෙළඳ පොලේ දැන්ට සහල් කිලෝ එකක මිල රුපියල් 140යි. ඉවයිනේ 107. මේව තියෙද්දිවා ගෙදරට හාල් කිලෝ ගේනවා 5ක් කියලා එක. මේකේ මිල වැඩි වෙනවා රුපියල් 160 දක්වා. එතකොට ගෙදරගේ හාල් කිමානේ මොකද වෙන්නේ? අඩු වෙනවා කිලෝ එකක් විතර වගේ අඩු කරනවා කිලෝ 4 දක්වා. හරිද? එහෙනම් මිල වැඩි වුණා 160 දක්වා අඩු කළා ඉන්න ප්‍රමාණය 4 දක්වා. එතකොට මිල වෙනස් වෙච්ච නිසා තමයි මොකක් වෙනස් කළේ? ඉල්ලන ප්‍රමාණය වෙනස් කළා. අපි දුමේ පාලා ගෙදර යනවා නෑය ටික. මොකද වෙන්නේ? නෑය ටිකක්. ගෙදර එක ගියයි නෑය ගොඩක්. හරි. ළමයි නෑය ටික ආවට පස්සේ මොකද කරන්නේ? ඉලව ගන්න බෑමක් තමයි. නේද? එහෙම කරන්නේ? නෑය ටික ආවට පස්සේ වා කරන්නේ ඉලව ගන්න මොකක් හරි බෑමක් තරන එකනේ. හරි. අපි දුමේ නෑය ටික ගෙදර ආවා. ගෙදර ආවට පස්සේ නෑයන්ට දැන් උයන්න ඕන. එතන නෑයට උයන්න දැන් හාල් කිලෝ 5ක් බෑ. තව කඩින් ගිහිල්ලා මොනවා ගේන්න වෙනවද? හාල් කිලෝ එකක් ගේන්න. අපි දැන් ඔයා හාල් කිලෝ 10ක් ගේනවා. ඔයා දැන් යනවා කඩේ. මුදලාලි කියනවා. දැන් මම මෙච්චර දවස් නම් ගත්තේ හාල් කිලෝ 5යි. අපේ ගෙදර නෑය ටිකක් ඇවිල්ලා උන්ට දැන් කන්න දෙන්න වෙනවා. මේ මුදලාට දැන් කියනවා. ඔයාගේ දුක. හරි. කන්න දෙන්න වෙනවා. මට තව හාල් කිලෝ 5ක් ඕන. මට දැන් හාල් කිලෝ 10ක් දෙන්න. ඒ වගේ අද මුදලාලි කියනවා. මෙච්චර කලින් හාල් කිලෝ එකක් වාට දුන්නේ කිලෝ 5ක් ගත්ත නිසා 140ට දැන් ඔයා 10ක් ගන්න නිසා මට 160ක් දෙන්න. කියනවද? කියන්නේ ඒ කියන්නේ ප්‍රමාණය වෙනස් වුණාට මොකක් වෙනස් වෙන්නේ නැද්ද? මිල වෙනස් වෙන්නේ
නේද මිල වෙනස් වුණොත් ප්‍රමාණය වෙනස් වෙනවා. එහෙනම් මෙන්න මේ ඉල්ලුම තීරණයට සාධක සහ ඉල්ලුම ප්‍රමාණය කියන මේ සාධක දෙකේ විචල්‍යයන් දෙකෙන් ස්වායත්ත විචල්‍ය මොකක්ද? පරායත්ත විචල්‍ය. ස්වායත්ත විචල්‍ය කියන්නේ ස්වාධීන තීරණ විචල්‍ය. පරායත්ත විචල්‍ය කියන්නේ තවත් විචල්‍යයක් මත රඳාපවතින විචල්‍ය. එහෙනම් මේ සාධක මත රඳාපවතින මොකක්ද? ඉල්ලන ප්‍රමාණය. එහෙනම් ඉල්ලන ප්‍රමාණය කියන්නේ පරායත්ත විචල්‍ය. ඉල්ලුම තීරණයකට සාධක කියන්නේ ස්වායත්ත විචල්‍ය. ස්වායත්ත විචල්‍ය වෙනස් වුණොත් තමයි මොකක් වෙනස් වෙන්නේ? පරායත්ත විචල්‍ය වෙනස් වෙනවා. පරායත්ත විචල්‍ය වෙනස් වුණාට ස්වායත්ත විචල්‍ය වෙනස් වෙන්නේ නැත්නම් පැහැදිලිකතා. හරි. ඊගාව රූල් එක ටික දාගන්න. ඊගාව රූල් එක ටික දාගන්න. UD කියන්නේ පරායත්ත විචල්‍ය තීරණයකට සාධක කියන ස්වායත්ත විචල්‍ය. හරි. පාස් ෆේස් පස්ස දෙකක් තියෙනවා කරන්නේ. එක කරලා තියෙන උමනා සයිලු අතර වෙනස පැහැදිලි කරනවා ඉතින් බලන්න දෙක ජංගම දුරකථන සඳහා වේද පරිලෝක තියෙන සාධක කවරේ බං පැන්සිලියන් බං ජංගම දුරකථන සඳහා වේද පරිලෝක තියෙන සාධක කවරේ ජංගම දුරකථන සඳහා පවත්නා ඉල්ලුම තියෙන සාධක කවරේ දෙයි දැන් අපෙන් අහන්නේ ප්‍රැක්ටිකල් ප්‍රශ්නයන් මොකද බලන්න ජංගම දුර. ඒතර අපි උත්තරේ වෙන්නත් ඕනේ. ප්‍රැක්ටිකල් විදිහට උත්තරේ දෙනවා. නැත්නම් වාලිකක් අර සලකා අනුබාහන දෙක සම්බන්ධ භාගයේ පාරිභෝගික ආදාය පාරිභෝගික අභිරුචි අනාගත අපේක්ෂා ගැනුතරව සංඛ්‍යා වෙනස් සාධක කියන නිකෝනික ප්‍රොමෝ කෙනෙක් ස්ටාර්ට් කරලා තිබවනවා. ඒතර එයා අහන විදිහට උත්තරේ දෙන්න ඕනේ. අපි සාමාන්‍ය කරන්න ඕනේ බලන කෙනාව සතුටු කරගන්න. අපි ගාව ක්‍රමවේද තියෙනවා බලන කෙනාව සතුටු කරා. මොකද කරන්න ඕනේ? රුපියල් 5000 ගොල්ලන් විතර එල්ලන්න. ඒව නැත්තම් අගින් සාමාන්‍ය උත්තර ලියන්න කලින් හරි කොයින් හරි අඳින්නවා නයි. නේද ලියනවා ලියන්නේ? මගේ පේපරේ හරියට බැලුවේ නැත්තම් ගෙදරට දුවට හරි පුතාට හරි ණයක් ආවා. හරි. එහෙම බාලගෙන නම් සාමාන්‍ය ඊළඟ කියන සාමාන්‍ය ඒ වගේ දේවල් කරන්න යන්න එපා. එහෙම තිබ්බොත් සම්පූර්ණ පේපරේ බලන්නට වයින් කරනවා. හරි. ඒකෙම විදහාසක් බාලගෙන තියෙනවා. මේක ළමයා මෙහෙම ඇඳලා තියෙනවා. මට ඒක බලන්න බෑ. හරි. කියලා බාලගෙන පරීක්ෂණයට කියන්න පුළුවන්. يعني කියනකොට මේක බලන්න බෑ. බැරිනම් මම මේකට වැරද්දා ලිව්වොත් මට කරදරයක් වෙන්න පුළුවන්. මගේ ළමයෙක්ට කරදරයක් වෙන්න පුළුවන්. සමහර මේක මතුරුලා මොන හරි කරලා මන්ත්‍රාරම්භන මොන හරි කරලා ඒ ළමයා මේක කරලා දන්නේ නෑ කියලා බාලගෙන කෙලින්ම අයින් කරලා දාන්න පුළුවන්. ඒතර වෙන කෙනෙක් බලන්න ගිහින් ආයේ නෑ. ඒතර සම්පූර්ණයෙන්ම ඔයාගේ උත්තර පත්‍රය යන්නේ පුළුවන්. ඒ නිසා එහෙම සතුටු කරන්නේ. අපි උත්තර වලින් සතුටු කරන්නේ. ඒතර අපෙන් අහන ප්‍රශ්නෙට ගැළපෙන විදිහට අපි උත්තර හදාගත්ත ඉතිරියනවා උත්තරේ ලියන කොහොමලියන් ජංගම දුරකථනයේ මි එනක ජංගම දුරකථනයේ විසාකාන බාන විදිහට කියනවා කපලා ජංගම දුරකථනයේ මි ජංගම දුරකථනයේ මි ඊළඟ සම්බන්ධිත බාණ්ඩවල මිල සම්බන්ධිත බාණ්ඩවල මිල කියලා ගමු අරගෙන පැහැදිලි කරමු ජංගම දුරකථනයේ මිල වචන අන්තිම වෙද්දි පොඩක් හිතේ කරලා දැනගන්න එපා. ජංගම දුරකථනයේ මිල සම්බන්ධිත බාණ්ඩවල මිල. දැන් මම කියන්නේ මේකට ආදේශයක්. ජංගම දුරකථනට ආදේශයක්. අපිට ගන්න පුළුවන් ටැබ් එක. ජංගම දුරකථනයේ ආදේශය. සිංහල වචනේ මට ඊ ළමයි කිව්වට මතක නැහැ. අත්ල පරිගණක. වරණදිල අත්ල පරිගණක. අත්ල පරිගණක. සම්බන්ධ බාණ්ඩවල මිල වරණදිල අත්ල පරිගණක. අත්ල පරිගණක. වල මිල. තායක කියන්නේ අනුපුරකය. ආදේශයක් අත්ල පරිගණකයක් හරි. අනුපුරකය සිම් කාඩ් පතේ මිල. සම්බන්ධ බාණ්ඩවල මිල වරණතුලේ අත්ල පරිගණක මිල අත්ල පරිගණක මිල අනිත් පැත්තේ සිම්පත් වල මිල සිම්පත් මිල නැත්නම් ඒක වෙනම ලියාපත් කවන්නේ නැහැ ඔයා සම්බන්ධ බාණ්ඩවල මිල කියන්නේ නැතුව අත්ල පරිගණක වල මිල
හරි. දෙවෙනි එක තිප්පත්තර කියන. එහෙම තිප්පත් පස්සේ හරිද? ඒ අපි ගන්න බව ඒ ගැන ප්‍රැක්ටිකල් අපි උත්තරේ විදිහට දෙනවා. ඊට පස්සේ පාරිභෝගික ආදාය. පාරිභෝගික ආදාය. පාරිභෝගික ආදාය. ඊට පස්සේ ජංගමුදල් ගතන සඳහා පාරිභෝගික විදිකත්වය. ජංගමුදල් ගතන සඳහා ඇති පාරිභෝගික විදිකත්වය. ජංගමුදල් ගතන සඳහා ඇති පාරිභෝගික විදිකත්වය. ජංගමුදල් ගතන සඳහා ඇති පාරිභෝගික විදිකත්වය. ඊට මැදි නමුත් ලියයි. අනාගත අපේක්ෂා වර්ධනය මිල ආදාය. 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 වෙනස් සාධක. වෙනස් සාධක. වෙනස් සාධකය කියන්නේ ජංගමුදල් සඳහා ඉල්ලුම වෙනස් කර වෙනස් සාධක. පෙචාන කඩිත්තක් වෙනවා හරි පෙචාන වරහද පෙචාන වෙනස් සාධක පෙචාන. පෙචාන. පෙචාන වල ජංගමුදල් සඳහා දිනේ වාගේ ඉල්ලුම වෙනස් කරන්න පුළුවන්. තව දැන් මෙහෙම දෙයක් ආවොනේ. ආවොත් මෙහෙම දෙයක් තියෙනවනේ. අපි දැන් ජංගමුදල් ගන්න දිගින් දිගටම පාවිච්චි කිරීම තුළ මොනවා වෙන්න පුළුවන්? ඇස් පේන්නේ නැතුව යන්න පුළුවන්. අනිත් පැත්තේ මොනවා වෙන්න පුළුවන්? අංගය එන්නේ නැතුව යන්න පුළුවන්. අපි දන්නවා කියනවා දන්නවා ඇති. සාමාන්‍ය ජංගමුදල් ගත්තේ එහෙම සාමාන්‍ය අපිස් කරනවා මාත් කරනවා ඔය වැරද්ද. ජංගමුදල් ගත්තේ කියවල අඟ තියාගෙන නිදියන්න එපා කියනවා. ඒකේ වේදන කිරණ හරහා අපිට පිළිකා නිර්මාණය වෙන්න පුළුවන් කියනවා. දැන් සමාජගත වෙනවා කියන හිතන්න හැම වෙලේම යනවා නිවුස් වල හැම වෙලේම කියනවා. දුරකථන පාවිච්චිය පිළිකා ඇති කරයි. අර සිගරට් වල ගහලා දිනවා වගේ හරි කියන හැම වෙලේම නිවුස් වල කියන දුරකථන පාවිච්චිය පිළිකා ඇති කරයි. හැබැයි එහෙම කිව්වා කියලා සිගරට් බොන එක නවත්තනවා. ඇලවයි? නෑ. එහෙම කිව්වා කියලා නම් දුරකථන පාවිච්චි නවත්තනවා. නෑ. නමුත් යම් ප්‍රමාණයකට අඩු වෙන්නේ නැද්ද? අඩු වෙන්නේ නැද්ද? අඩු වෙනවා. එහෙනම් මේ වගේ සෞඛ්‍යම හේතුන් මත ඉල්ලුම මොනවා වෙන්න පුළුවන්? වෙනස් වෙන්න. එහෙනම් පෙචාරණීය සෞඛ්‍යමේ හේතු වෙනස් ආවේ. සෞඛ්‍යමේ හේතු. සෞඛ්‍යමේ හේතු. හරිද? අපි දෙන්නවා. අපි ඉල්ලුමේදී කතා කරලා බාන්න ගොඩක් ගැනද? නෑ ඒක බාන්නයක් කියන්නේ. ඉල්ලුමේදී කතා කරලා කිසියම් බාන්නයක් සඳහා තියෙන තනි මිලක් ගැනද? නෑ විවිධ මිල ගණන් ගැන. ඉල්ලුම කියන්නේ වර්තමාන සිද්ධියක්ද නැත්නම් අනාගතේ කරන්න අපේක්ෂා කරන දෙයක්ද? අනාගතේ කරන්න අපේක්ෂා කරන දෙයක්. ඉල්ලුම කියන්නේ මොන සංකල්පයක්ද? පෙවා සංකල්ප. ඒ නිසා මේ කතා කරනෝනේ යම් නිශ්චිත කාලික රටාවක්. ඒ නිසා අපි නිර්වචනය කළා ඉල්ලුම කියන්නේ යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළ අනිකුත් කර්ම වෙනස් තිබියදී ඒතර අනිකුත් කර්ම කියන්නේ මිලහරන් සිනු සාධක ස්ථාවරයි. දැන් හරිනේ උපකල්පනේ ඇයි අනිකුත් කර්ම වෙනස් තියෙනවා කියලා කතා කරේ සියලුම සාධක වෙනස් වුණොත් මිල ඉල්ලුම් ප්‍රමාණයට සම්බන්ධතාව නිශ්චිත හොල්ල ගන්න බෑ. ඒ නිසා උපකල්පනය කළා මිල වෙනස් කරන සිනු සාධක ස්ථාවර. අය මුලින්ම කියයි. යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළ අනිකුත් කර්ම වෙනස් තිබියදී කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් වේදපොලේ පැවතිය හැකි විවිධ මිල ගණන් යටතේ පාරිභෝගික නිසි මිල ගැන කැමැති හැකියාව හා සෝදාන විවිධ ප්‍රමාණයන් ඉල්ලුම නම් වේ. ඉල්ලුම තුළ කාරණා තුනක් තියෙනවා. එක කැමැත්ත, අනිත් එක හැකියාව, සෝදාන. ඔය කාරණා තුන ඉස්තර ඉල්ලුමට අපි කියනවා සඵල ඉල්ලුමක් කියලා. ඊට පස්සේ අපි කතා කළා උවමනා සහ ඉල්ලුම අතර වෙනස. උවමනා කියන්නේ බාණ්ඩ ආසය පාරිභෝජනය කිරීමේ මිනිසුන්තර පවත්නා මේ බාණ්ඩාසය පාරිභෝජනය කිරීමේ මිනිසුන්තර පවත්නා අසීමිත ආසාවේවා කැමැත්තයි. නමුත් සමාජයක් සතුව තියෙන සීමිත සම්පත් ප්‍රමාණයක් නිසා මේ අසීමිත උවමනා සියල්ලම සපුරා ගන්න බෑ. ඒ නිසා ඉල්ලුම පිළිලු කරන්නේ ඉල්ලුම පෙන්නන්නේ මිනිසා විසින් සපුරා ගන්නා උවමනා ප්‍රමාණයයි. එතකොට ඉල්ලුම තුල කාරණා තුනක් තියෙනවා කැමැත්ත හැකියාව සහ සූදානම්. ඒ අනුව ඉල්ලුම තියෙන ඉල්ලුම කෙරේ බලපාන සාධක අතරින් එක් සාධකයක් විතරයි උවමනාව කියන්නේ. හරිද? දැන් අපි කතා කරලා ඉල්ලුම තියෙන සාධක හතක් මොනවාද? සලකාබාර භාණ්ඩයේ මිල, සම්බයිත භාණ්ඩවල මිල, පාරිභෝගික ආදායම,
භාග්‍ය රුචිය අනාගත අපේක්ෂා ගැනුකරන සංඛ්‍යාව සහ වෙනස්ස. ඊට පස්සේ අපි ওই සියලුම සාධක සහ ඉල්ලුම් ප්‍රමාණ ප්‍රමාණ සම්බන්ධතාව විග්‍රහ කළා. ඒකට අපි කිව්වා ඉල්ලුම් න්‍යාය කියලා. ඒ නිසා අපි නිර්වචනය කළා ඉල්ලුම් න්‍යාය කියන්නේ භාණ්ඩ හා සේවා තේරීමේලා පාර්ලිමේන්තුවේ මොකද වචනේ? එහෙද? සමස්ත ශ්‍රී විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යායයි. මොකද? භාණ්ඩ හා සේවා තේරීමේලා පාර්ලිමේන්තුවේ සමස්ත ශ්‍රී විග්‍රහ කිරීම ඉල්ලුම් න්‍යායයි. අපි ඉල්ලුම් න්‍යායයේදී බලන්නේ ඉල්ලුම් තියෙන සාධක සහ ඉල්ලුම් වල ප්‍රාණ ප්‍රවත්නා සම්බන්ධතාවයයි. මේ සාධක එකවර එකම දිශාවට හෝ වෙනත් දිශාවට වෙනස් වෙන්න පුළුවන්. එහෙම වෙනස් වුණොත් ඊළඟ ප්‍රමාණය දෙන බලපෑම සංකීර්ණයි. එන ඉල්ලුම් න්‍යාය කියන එක සංකීර්ණ සංකල්පයක්. ඒ සංකීර්ණ සංකල්පය අපිට පරිද්දෙම කතා කරන්න බැරි නිසා අපි කියනවා උපකල්පනයක්. මොකක්ද කියන උපකල්පනය? ඉල්ලුම තියෙන සාධක අතර එක් වර්ගයක වෙනස් වෙන්නේ එක් සාධකයක් විතරයි. ඊට අන්සියලුම සාධක ස්ථාවරයි. ඊට අපි කතා කරලා ඉල්ලුම් න්‍යාය ඉල්ලුම් සිතේ කියන්නේ ඉල්ලුම් න්‍යාය සංකේත අනුසාරයෙන් සාරාංශගත ඉදිරිපත් කිරීම ඉල්ලුම් සිතේයි. ඒ කියන්නේ ඉල්ලුම් තියෙන සාධක සහ ඉල්ලුම් වලට ප්‍රත්‍ය සම්බන්ධ සංකේත අනුසාරයෙන් සැකයෙන් ඉදිරිපත් කිරීම ඉල්ලුම් සිතේයි. ඒක අපි කියනවා QD සමානයි function of px pn y t ex nf උච්චාරණ අද දවස් තුල කතා කරේ. අද වගේ දෙයක පාඩම් කළොත් ඔය ටික මතකදී වෙන පරිස්සමෙන් ගෙවදරට යන්න